සුබ මධ්‍යහනක් ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී ශ්‍රී ලංකාවේ සිට අපත් සමගින් සජීවීව එකතු වන සහෘද හිතවතුන්ට ඒ වගේම සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. ජපානයේ සිට අද සජීවීව අපත් සමගින් එකතු වන සහෘද හිතවතුන්ට. ඉතින් Your Pathway to Japan webinar series මාලාවේ අද දවසේදී ඔබත් මමත් මේ එකතු වන්නේ තුන්වන වැඩසටහන සමගින් කොහොමද නිවැරදි ආකාරයට ශිෂ්‍යයෙක් විදිහට ජපානයට ඇතුළු විය හැක්කේ එහෙමත් නැත්නම් ජපානයට පැමිණිය හැක්කේ කියන මේ කාරණාව ඔබත් සමගින් සාකච්ඡා කරන්නට ඔබව දැනුවත් කරන්නට. ඉතින් විශේෂයෙන්ම අපි ඔබට සඳහන් කළ යුතුයි මෙම වැඩසටහන ආරම්භයේදීම මෙවන් වූ වැඩසටහනක් ශ්‍රී ලංකා තානාපති කාර්යාලය ඔබ වෙනුවෙන් සංවිධානය කිරීමේ මූලික අභිප්‍රාය එහෙමත් නැත්නම් මූලික අරමුණ වන්නේ නිවැරදිව ජපානයට පැමිණීමට එහෙමත් නැත්නම් නීත්‍යානුකූලව ජපානයට පැමිණීමට ඔබට අවශ්‍ය මඟ පෙන්වීම ඔබට අවශ්‍ය උපදෙස් නිසියාකාරව ලබා දීම. ඉතින් අපි නැවත වරක් ඔබට සඳහන් කරන්නට අවශ්‍යයි නීත්‍යානුකූලව නිවැරදිව ජපානයට ශිෂ්‍යයෙකු ලෙස පැමිණීමෙන් ඔබගේ අනාගත බලාපොරොත්තු සාර්ථක කරගන්නට ජපානය නිවැරදි තෝතැන්නක් වනවාට නොඅනුමානයි. ඒ වගේමයි ඔබ නිවැරදි ශිෂ්‍යයෙක් නොවන ලෙසට එහෙමත් නැත්නම් නීත්‍යානුකූල නොවන ආකාරයට කිසියම් හෝ වැරදි මාර්ගයකින් ජපානයට පැමිණියහොත් එහි ප්‍රතිවිපාක අතුරුඵලත් භුක්ති විඳින්නට වන්නේ ඔබටමයි කියන මේ කාරණාව නැවත වරක් සඳහන් කරමින් මම සූදානම් වෙන්නේ අද දවසේදී කොයි ආකාරයෙන්ද මේ වැඩසටහනේ පෙළ ගැස්ම සැදී තිබෙන්නේ කියන ආකාරය ඔබට පැහැදිලි කරන්නට. පළමුවෙන්ම අපි යොමු වන්නට සූදානම් වෙනවා ජපානයේ ශ්‍රී ලංකා තානාපතිතුමන් අතිගරු සංජීව් ගුණසේකර මහතාණන් ඔබ වෙතට ගෙනෙන පණිවිඩයට. ඉන් අනතුරු අපි සූදානම් ජපානයේ තුල පිහිටි ජපාන් භාෂා පාසල් ද්විත්වයක් සම්බන්ධ කරගන්නට සජීවීව එම පාසල් ක්‍රියාත්මක වන්නේ කොයි ආකාරයටද එම පාසල් වලට ඔබට ඇතුළත් විය හැක්කේ කොයි ආකාරයටද කියන මේ කරුණ සාකච්ඡා කරන්නට. ඉන් අනතුරුව අපි සූදානම් වෙනවා ජපානයේ විශ්වවිද්‍යාල පද්ධතිය ගැන ඔබට පැහැදිලි කරලා දෙන්නට රිට්සුමේකාන් ඒෂියා පැසිෆික් විශ්වවිද්‍යාලය අපත් සමගින් අද දවසේදී සජීවීව සම්බන්ධ වෙනවා මේ කියන කාරණය ඔබත් සමගින් සාකච්ඡා කරන්නට. ඉන් අනතුරුව අපි සූදානම් වෙනවා ජපානයේ ඔබට තිබෙන පශ්චාත් උපාධි අවස්ථා සහ උසස් අධ්‍යාපන අවස්ථා ගැන සාකච්ඡාවට ලක් කරන්න. ඒ සඳහා ජපානයේ ටෝකියෝ විශ්වවිද්‍යාලය සහ ටෝකියෝ විශ්වවිද්‍යාලයේ ශ්‍රී ලංකා ශාඛාව වෙනුවෙන් මහාචාර්යවරුන් අපත් සමගින් සජීවීව සම්බන්ධ වීමට නියමිතයි. ඉන් අනතුරුව අපි ඔබත් සමගින් සාකච්ඡාවට බඳුන් කරනවා ඔබට තවත් ජපානයට තාක්ෂණික විශ්වවිද්‍යාල හරහා කොයි ආකාරයකටද පැමිණිය හැක්කේ කියන මේ කාරණාව. ඉන් අනතුරුව ඔබට ශිෂ්‍යයෙකු විදිහට ජපානයට ඇවිල්ලා තමන්ගේ ජීවිතය සාර්ථක කරගත්ත පුද්ගලයන් එහෙමත් නැත්නම් ශිෂ්‍යයන් විදිහට ඉඳලා අද දවසේදී ජපානය ඇතුලේ තමන්ගේ භූමිකාව තමන්ගේ ජීවිකාව කරගෙන යන පුද්ගලයන් තුන්දෙනෙකුගේ එම සාර්ථකත්වයේ රහස් සාර්ථකත්වයේ කතාවන් ත්‍රිත්වයක් ඔබට ගෙනෙන්නටත් අපි සූදානම්ින් සිටිනවා. ඉන් අනතුරුව අපි සූදානම් වෙනවා ඔබත් සමගින් ඔබ විසින් අපට යොමු කරන ලද ප්‍රශ්න සහ ගැටලු සාකච්ඡාවට බඳුන් කරන්නට. ඉතින් මේ ආකාරයටයි අද දවසේදී වැඩසටහනේ පෙළ ගැස්ම රැඳී තිබෙන්නේ. වැඩසටහනේ ආරම්භය සනිටුහන් කරමින් අපි ප්‍රථමයෙන්ම සූදානම් වෙනවා ජපානයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ තානාපතිතුමන් සංජීව් ගුණසේකර මහතාණන්ගේ පණිවිඩය ඔබට ගෙනෙන්නට. ජපානයට එන වැඩසටහන් මාලාවේ අද මේ තුන්වෙනි අදියරයි. අද අපේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය ජපානයෙන් මෙහෙයුම් කරන වැඩසටහන এডুকেෂන් අධ්‍යාපනය සඳහා ජපානයට කොහොමද අපේ ලාංකිකයන් එන්න පුළුවන්. උපාධි සහ ග්‍රැජුවේට් ස්ටඩීස් වලට ජපානයෙන් ස්කෝලර්ෂිප්ස් දෙනවා. වැඩිම ග්‍රැජුවේට් ස්ටඩීස් වල රාශියක් ස්කෝලර්ෂිප් දෙනවා. ඒ සැමම අපේ ශ්‍රී ලංකා embassy japan.com
srilankaembassyjapan.com වෙබ් අඩවියේ අපි ඒවා පෝස්ට් කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා එම්බසි ජපාන් Facebook පිටුව හරහත් ඒවා පෝස්ට් කරනවා. ඉතින් හින්දා ඒවා බලන්න. අද විශේෂඥයෝ අපේ තානාපති කාර්යාලයේ රොෂාන් ගමගේ මහත්තයත් ඒ වගේම නොයෙකුත් අධ්‍යාපන අමාත්‍යාංශවල නිලධාරීන් අද කතා කරයි ඒ ඉස්කෝලවලට එන්නේ කොහොමද කියලා. ඒකින්ද ලංකාවෙන් ශිෂ්‍යයෝ විවිධ ආයතන වලට මෙහෙ එනවා. language studies ජපාන් ඉගෙන ගන්න එනවා පළමුවෙන්ම සල්ලිදී. නමුත් මෙය කෙලින්ම directly ඒ ඉන්ස්ටිටියුට් එකත් එක්ක ආයතනයත් එක්ක කතා කරලා ඇප්ලයි කරලා සල්ලි අවුරුද්දට බැඳලා අතරමැදිව අවශ්‍ය නැහැ. සල්ලි බැඳලා වීසා එකක් ලබා ගන්න පුළුවන්, ලබාගෙන මෙහෙ එන්න පුළුවන්. අතරමැදිව අවශ්‍ය නැහැ. ඒ වගේම vocational school මෙහෙ තියෙනවා. ඒ වගේම undergraduate graduate schools වලට මෙහෙ apply කරලා ඒ information ලබාගෙන web අඩවියෙන් information ලබාගෙන ඒවට apply කරලා සල්ලි බැඳලා කෙලින්ම එන්න පුළුවන්. අතරමැදිව ලංකාවේ අතරමැදිව කිසිම අවශ්‍ය වෙන්නේ නැහැ. මෙහෙ ආවම මේ ශිෂ්‍යයන්ට ඉගෙනගෙන මෙහෙ රැකියා ලබා ගන්නත් පුළුවන්. ඒ රැකියා ලබා ගන්න පුළුවන් language knowledge එකෙන් පමණක් නොව ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඒ ස්කිල් එකත් එක්ක මෙහි ස්කිල් ටෙස්ට් එකක් පාස් වෙලා semi skill කියලා කැටගරි දෙකක් තියෙනවා. semi skill කැටගරි එකෙන් පාස් වුණොත් අවුරුදු 3ක වීසා එකක් ලබා ගන්න පුළුවන්. ශිෂ්‍යයෙක්ගෙන් පස්සේ ඒක ට්‍රාන්ස්ෆර් වෙන්න පුළුවන්. ස්කිල් කැටගරි එකට පාස් වුණොත් අවුරුදු 5ක වීසා එකක් ලංකාවෙන් කසාද බැඳලා කසාද ඒ ළමයි පවුලුත් මෙහාට ගේන්න පුළුවන්. ඉතින් ඒ වීසා කැටගරි දෙක semi skill අවුරුදු 3යි, තව අවුරුදු 3ක් රිනිව් කරන්න පුළුවන්. ස්කිල් කැටගරි එක අවුරුදු 5යි, තව අවුරුදු 5ක් රිනිව් කරන්න පුළුවන්. ඒ අතරතුරේදී permanent resident එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් අද ඒ සියල්ලම මේ සබ්ජෙක්ට් එක ගැන සියල්ලම ඔයගලන්ට ප්‍රශ්න අහන්නත් අවස්ථාවක් ලැබෙන්න පුළුවන්. ඒ ගැන දැනගෙන තීක්ෂණව සිතා බලා ඒ නොලෙජ් එකත් එක්ක මෙතනට එන එක තමයි අපි එන්කරේජ් කරන්නේ. මෙහි ආවම අපේ ශ්‍රී ලංකා මිෂන් ඉන් ජපාන් ඔයගලන්ට උදව් කරන්න අපි පෙනී සිටිනවා. අද මම හිතනවා ඔයගලන් මේ වැඩසටහනෙන් ප්‍රයෝජන ගන්නේ කියලා මම හිතනවා. අතිගරු තානාපතිතුමන්ට සූතිවන්ත වෙමින් ඉන් අනතුරුව මෙම වැඩසටහනේ ප්‍රධාන අංගයන් වෙත ඔබව කැඳවාගෙන යාමටයි මේ අපගේ සූදානම. ඉතින් අද දවසේදී ප්‍රථම අංගය ලෙසට ජපානයේ පිහිටි ජපන් භාෂා පාසල් ද්විත්වයක් ඔබ වෙත ගෙනීමට අපි සූදානම්. එහි පළමු පාසල ලෙස ජපානයේ ශිසෝකාහි පිහිටි නුමුසු ජපන් භාෂා පාසල වෙතයි අපි ඔබව රැගෙන යන්නට මේ සූදානම් වන්නේ. නුමුසු ජපන් පාසල වෙනුවෙන් ඕයිෂි ගුරුතුමන් මහත්මා අපත් සමගින් සජීවීව සම්බන්ධ වෙනවා. ඔහු ජපන් භාෂාවෙන් ඔබට පැහැදිලි කරાવી කොයි ආකාරයකටද එම භාෂා පාසල ක්‍රියාත්මක වෙන්නේ කියන මේ කාරණය. එම ජපන් භාෂාවෙන් ඔහු පැහැදිලි කරන දේ අද දවසේදී මම ඔබට සිංහලෙන් පැහැදිලි කිරීමට සූදානම්. එසේනම් අපි යමු එමු. ඕෂි සෙන්සei කොන්නිචිවා. こんにちは。よろしくお願いします。はい。では、紹介させていただきます。私、大石正明と申しまして、沼津日本語学院の校長をしております。ちょっと画面をちょっと共有させてもらってよろしいですか? අද දවසේදී අපත් සමගින් සජීවීව සම්බන්ධ වෙන්නේ නුමුසු ජපන් භාෂා පාසලේ ප්‍රධාන ගුරුතුමන් ජපන් භාෂා පාසලේ නුමුස් ඕයිෂි ගුරුතුමන්. ですね。ちょっと待ってくださいね。
よいしょ。表示を。画面見えますでしょうか？はい、見えてます。はい、はい。実は沼津日本語学院は、浜松日本語学院と2つの学校があります。නුමුසු ජපන් භාෂා පාසලේ ප්‍රධාන ජපන් භාෂා පාසල් දෙකක් පවතිනවා. හමමත්සු ජපන් භාෂා පාසල සහ නුමුසු ජපන් භාෂා පාසල. はい。で、すみません。浜松の方は、非常になんて言うんでしょう、工業が盛んで、ヤマハとか、河合とか、あとは、そうですね、鈴木、皆さん知ってると思うんですが、そういった、工業が盛んな大きな町です。හමමත්සු කියන මේ නගරය බෙහෙවින්ම කාර්මික නගරයක්. ඔබ දන්න ආකාරයට යමහා, කවයි, සුසුකි කියන මේ ආකාරයේ ලෝක ප්‍රසිද්ධ විවිධ නිෂ්පාදකයන් මේ කියන හමමත්සු නගරය තුල සිටිනවා. はい。で、沼津は、皆さんもご存知の、富士山がよく見える、そういった、漁業とか、そういった、観光で有名な場所です。නුමසු කියන නගරය පිහිටලා තිබෙන්නේ ඔබ හැමෝම දන්න ෆුජි යමා කියන ගිනි කන්ද ආශ්‍රිතව සංචාරකයන් සඳහා ප්‍රසිද්ධ නගරයක් විදිහටයි නුමසු නගරය අපි හඳුනගන්නේ. はい。で、この私たちの学校は、学校法人静岡理工科大学と言いまして、法人グループの学校になっています。එතකොට මෙම ජපන් භාෂා පාසල පාසල් පද්ධතියක එහෙමත් නැත්නම් පාසල් පදනමක එක් පාසලක් විදිහට තමයි හඳුනා ගැනෙන්නේ. මොවුන් සතුව විශ්වවිද්‍යාලයකුත් පවතිනවා. はい。まずは大学がありまして、その他に、専門学校が6校と、中学、高校が2つずつあります。ඒ වගේමයි මේ කියන අධ්‍යාපන ආයතනය සතුව ප්‍රධාන වශයෙන් එක් විශ්වවිද්‍යාලයක්, කාර්මික අධ්‍යාපන ආයතන 6ක්, ඒ වගේම ද්විතීය පාසල් සහ තෘතීය පාසල්, උසස් පාසල් කියන මේ පාසල් ගොන්නම මොවුන්ගේ අධ්‍යාපන පදනමට ආයතනයට ඇතුළත් වෙනවා. で、いろんな学部学科がありますので、入学してきた学生は、卒業した後に、このような学校の方に、専門学校や大学の方にですね、ほとんどの学生が進学します。එතකොට ජපන් භාෂා පාසල අවසන් කිරීමෙන් අනතුරුව කාර්මික විද්‍යාල සඳහා ද්විතීය අධ්‍යාපනය සඳහා ඔබට විවිධ අංශයන් තෝරා ගැනීමට හැකි. එතකොට මේ සිසුන් සහ සිසුවියන් එය කියන්නා වූ විවිධ විෂය පතයන් වලට යොමු වෙමින් සිටිනවා. で、実は浜松の方は今年の1月に新しく校舎ができまして、で、沼津の方は沼津、情報ビジネス専門学校の7階にあります。එතකොට හමමත්සු ප්‍රදේශයේ පවතින ජපන් භාෂා පාසල මේ වසරේ ජනවාරි මාසයේ තමයි ඉදි වෙලා පවතින්නේ. නුමසු වල පවතින ජපන් භාෂා පාසල ඔවුන්ගේ ගොඩනැගිල්ලේ 7 වෙනි මහලේ තමයි පවතින්නේ. はい。で、浜松の方は、そうですね、今年度から、505名、そして沼津の方は150名の学生を、収容することができます。මේ වසර තුලදී හමමත්සු ජපන් භාෂා පාසලට සිසුන් 505ක්, නුමසු ජපන් භාෂා පාසලට සිසුන් 150ක් ඇතුළත් කර ගැනීමේ හැකියාව පවතිනවා. はい。で、これまでスリランカの学生は両校合わせて約60名が巣立っていきまして、今現在は浜松の方が10名、沼津の方は12名のスリランカの学生がいます。ශ්‍රී ලංකාවේ සිසු සිසුවියන් මේ වන විට 60 දෙනෙකුට අධ්‍යාපනය ලබා දෙන්නට මෙම ජපන් භාෂා පාසල් ද්විත්වයට හැකියාව ලැබිලා තිබෙනවා. ඒ අතුරින් හමමත්සු ජපන් භාෂා පාසලේ මේ වන විට ශ්‍රී ලංකා සිසු සිසුවියන් 10කුත්, නුමසු ජපන් භාෂා පාසලේ මේ වන විට ශ්‍රී ලංකා සිසු සිසුවියන් 12කුත් තමන්ගේ අධ්‍යාපනය හදාරමින් සිටිනවා. はい。学校としては、当然留学生なんですけども、留学のその授業の内容としては、4月の入学生と10月の入学生がいます。එතකොට මේ ජපන් භාෂා පාසලට ඔබට අන්තර්ජාතික සිසුවෙක් විදිහට ඇතුළත් විය හැකි වසරකට දෙවතාවක් 4 වෙනි මාසයේ සහ 12 වෙනි මාසයේ.
で、学校の方でですね、サポートとして、このようなアルバイト等々のですね、これはサポートもしています。එමෙන්ම මෙ ජපන් භාෂා පාසලට ඔබ ඇතුළත් වුණයින් අනතුරුව ඔබට අතිකාල රැකියාවක් සොයා ගැනීම සඳහා සහ අතිකාල රැකියාවක් කිරීම සඳහා මේ කියන පාසල ඔබට උදව් කරනවා. はい。学生はやっぱり、生活するのに、アルバイトが必要になっていますので、私たちも適切なアルバイトを紹介しています。ඒ වගේම පාසල් සිසුවෙක් වුණාන් පස්සේ ඔවුන්ට තමන්ගේ දෛනික වියදම් සපුරා ගැනීම සඳහා අතිකාල රැකියාවක් අවශ්‍ය නිසා මෙම පාසල ඔබට අතිකාල රැකියාවක් සොයා ගැනීම සඳහා උදව් කරනවා. はい。で、また、生活するのに、アパートの方も紹介して、一人で住む人もいますが、二人とか三人で、アパートを共有している学生もおります。ඒ වගේම මෙම පාසලට ඇතුළත් වුණෙන් අනතුරුව ඔබට ජීවත් වීම සඳහා අවශ්‍ය නිවෙස් සොයා දීම මෙම පාසල තුලින් සිදු කරනු ලබනවා. ඔබට අවශ්‍ය නම් තනියම ජීවත් වෙන්න, ඔබට තනියම ජීවත් වීම සඳහා කුලී නිවසක්. එහෙමත් නැතිනම් ඔබට තවත් ඔබගේ මිතුරන් සමග මිතුරන් දෙදෙනෙකු හෝ තිදෙනෙකු සමග ජීවත් වන්නට හැකියාව තියෙනවා නම් ඒ ආකාරයට සෑම දෙනාටම එකට ජීවත් විය හැකි කුලී නිවසක් සොයා ගැනීමට මෙම පාසල ඔබට උපකාර කරනවා. はい。で、あと、学校ではいろんな行事がありますので、年間を通して、もちろん入学、それから、いろんな遠足、そうした、イベントにですね、参加することができます。地元のこういった企業の方にも訪問したりすることができます。ඒ වගේමයි වර්ෂය පුරාවටම මෙම පාසල විසින් සංවිධානය කරන විවිධ වැඩසටහන් පවතිනවා, විවිධ විෂය බාහිර ක්‍රියාකාරකම් පවතිනවා. විශේෂයෙන්ම විවිධ වූ කාර්මික ආයතනවලට ගිහිල්ලා ඒවා සියසින් දැක බලා ගැනීමේ හැකියාව මෙම පාසල විසින් තමන්ගේ සිසුවියන් හට ලබා දෙනවා. ですね。ここに挙げている学生たちは、それぞれ、就職、要するに専門学校に行ったり、大学に行った後に就職した学生です。ここにいる学生は、スリランカの学生で、現在、浜口ウレタンという、いろんな、企業ですね、結構大きな企業に、就職しています。මේ වෙලාවේ ඔබට තිරේ දිස්වන සිසුන් 4 දෙනා මේ වන විට තමන්ගේ උසස් අධ්‍යාපනය හමාර කරලා ජපානයේ විවිධ ආයතනවල සේවයේ නිරත වී සිටින සිසුවියන් 4 දෙනෙක්. ඔබට පෙනෙනවා නම් 3 වෙනි සිසුවා ඔහු ශ්‍රී ලාංකික සිසුවෙක් මේ වන විට ජපානයේ ප්‍රධාන පෙළේ ආයතනයක තමන්ගේ සේවය සිදු කරමින් සිටිනවා. はい。で、しかも彼は最近、スリランカの学生も、現地から、紹介して、今これからですね、私たちの学校の方にですね、新しい学生が来るように、今、仲介役としても、働いております。ඒ වගේමයි මේ 3 වෙනියට සඳහන් වෙන ශ්‍රී ලාංකික සිසුවා ශ්‍රී ලංකාවේ මේ වන විට ජපානයට පැමිණීමට බලාපොරොත්තුවෙන් සිටින සිසුවියන්ට මේ කියන ජපන් භාෂා පාසලට ඇතුළත් වීම සඳහා මඟ පෙන්වමින් මේ පාසලට උදව් කරන බවත් පවසා සිටිනවා. すみません。もう一つですね。すみません。ちょっと共有します。ね。あれ。ちょっとすみません。間違えましたね。すみません。ちょっと画面が、出ないんですけれども、今現在、スリランカから、私たちの学校には、12名がですね、新しい学生が来ておりまして、それで、やはりコロナウイルスの関係で、4月の学生がまだ来ていない状態なのでですね。でも、今、ズームによる、レッスンを行っています。ඒ වගේමයි සඳහන් කරන ආකාරයට මේ වසර තුල පමණක් සිසුන් 12 දෙනෙක් ශ්‍රී ලංකාවේ සිට ජපානයට මෙම පාසල සඳහා ඇතුළත් වී තිබෙනවා. නමුත් 4 වන මාසයේදී පැමිණීමට බලාපොරොත්තු වෙන සිටි සිසුවියන්ට තවමත් පැමිණීමේ අවකාශය හිමි වෙලා නැහැ. නමුත් ඔවුන් වෙනුවෙන් Zoom තාක්ෂණය උපයෝගී කරගනිමින් මාර්ගගත ආකාරයට ඉගෙනවීම් කටයුතුත් මේ පාසල තුලින් සිදු කරමින් සිටිනවා. はい。そうですね。で、あとは、うちの学生の卒業生で、なんでしょうね。ある韓国の方がですね、日本に留学にしてきて、
で、実は電車事故に遭ってしまったんですね。මීට ප්‍රථම මෙම පාස්තරට ඇතුළත් වුණු කොරියානු ජාතික සිසුවේ අවාසනාවන්ත ලෙස දුම්රිය අනතුරකින් මිය ගිහිලා තියෙනවා. はい。でも、その学生ですね、ちょっと、見せるかな見れるかなちょっとお待ちください。これで見れるかなはい。この、韓国の学生が、実は、日本人をですね、そのホームから落っこってしまったその日本人を助けました。මේ කියන කොරියන් ජාතික සිසුවා ජපාන් ජාතිකයන්ට බෙහෙවින් උපකාර කරපු සිසුවෙක්. はい。で、それで、この、お母さんの方がですね、そういったことで、奨学金を、皆さんに提供することになりました。මේ කියන සිද්ධිය නිසාවෙන් මේ කියන ජපන් ජාතික කාන්තාව ඇයගේ මව ලෙස හඳුන්වන ජපන් ජාතික කාන්තාවක් ඔහුව සිහිපත් කරමින් ඔහු වෙනුවෙන් ශිෂ්‍යත්වයක් ප්‍රදානය කරන්නට යෙදිලා තිබෙනවා මේ ජපන් භාෂා පාසල වෙත. はい。で、それで、うちの学生が卒業生です。今年卒業した学生ですけれども、彼の、記録に載せた本の中に、1ページですね、彼女が載ることになりました。මේ කියන ආකාරයට ශිෂ්‍යත්වයේ අධ්‍යාපන අවස්ථාව ලබාගත් ශ්‍රී ලංකීය සිසුවියක් විය යුතුයි. ශ්‍රී ලංකීය සිසුවියගේ අදහස් පොතකට සනිටුහන් කරන්නටත් මේ පාසල උත්සුක වෙලා තියෙනවා. はい。スリランカの方々は日本のドラマでですね、昔のドラマ、おしんというドラマがあるんですね。ඔබට මතක නම් ශ්‍රී ලාංකික ජාතිකයන් විදිහට අපිට ජපානය ළඟම වන්නට එක හේතුවක් තමයි ඔෂින් කියන නාට්‍ය කතාංග මාලාව. はい。そのことと、その彼の死に対して彼女がこのような文章を作って、彼女は奨学金を得ることができました。ඉතින් මේ කියන ආකාරයට එම ඔෂින් කතාංග මාලාව සහ මේ කොරියානු ජාතික ශිෂ්‍යයා පිළිබඳව මේ ආකාරයෙන් රචනාවක් ලිවීමෙන් අනතුරුව මේ ශ්‍රී ලාංකීය සිසුවියට හැකියාව ලැබිලා තියෙනවා මේ කියන ශිෂ්‍යත්වය ලබා ගන්නට. はい。それで現在彼女は今、英和学院大学というところに、今、勉強をしております。ඉන් අනතුරුව මේ ශ්‍රී ලාංකීය සිසුවිය මේ වන විට ජපානයේ විශ්වවිද්‍යාලයක ඉගෙනුම ලබමින් සිටිනවා. はい。最後にこの二人は、私たちの学校、まず日本語学院を卒業した学生で、自動車の大学校の方で勉強し、この二人は就職が決まりまして、このように、自動車の整備士としてこれから働くことになります。අවසාන වශයෙන් මේ පාසලේ කාර්මික අංශයෙන් වාහන නඩත්තු කිරීමේ කාර්මික විද්‍යාලයෙන් අධ්‍යාපනය ලැබූ ශ්‍රී ලාංකීය සිසුන් දෙදෙනෙකු මේ වන විට ජපානයේ ප්‍රධාන පෙළේ කාර්මික වාහන සම්බන්ධ කාර්මික ආයතන දෙකක රැකියාව ලබාගෙන සිටිනවා. はい。で、私たちの学校ではこれから、スリランカの学生、10月の申請に向けて、そうですね、16名の学生、で、浜松でも、18名の学生を、これから申請に向けて、今、準備中だということです。අවසන් වශයෙන් මේ වසරේ 10 වන මාසයේ නුමසු ජපන් භාෂා පාසල සඳහා ශ්‍රී ලාංකික සිසුවියන් 16 දෙනෙක් සහ හමමත්සු ජපන් භාෂා පාසල සඳහා සිසුවියන් 18 දෙනෙක්ව ඔවුන් පිළියෙල කරමින් සකස් කරමින් සිටිනවා. はい。以上、スリランカの学生は非常に、優しい学生が多くて、私たちもいつも、声をかけて、挨拶をしたりしておりますので、本当にこれからも、温かく迎えていきたいと思っています。ශ්‍රී ලාංකික සිසුවියන් නැත්ත වශයෙන්ම ඉතාමත් කාරුණික සිසුවියන් නිසාම ජපන් ජාතිකයනුත් ඔවුන්ට තමන්ට හැකියායුරින් උපකාර කරමින් ඔවුන්ව ජපානය වෙත බොහොම සාදරයෙන් පිළිගැනීමට සැදී පැහැදී සිටිනවා. දෙවා සෙන්සේ අරිගතෝ ගොසයිමාස්ටා. ありがとうございました。බෙහෙවින්ම ස්තුතියි. ඉන් අනතුරුව අපි ඔබට සූදානම් වෙනවා තවත් එක් ජපන් භාෂා පාසලක් හඳුන්වා දෙන්නට. ජපානයේ ඕයිතා ප්‍රාන්තයේ බෙප්පු ප්‍රදේශයේ පිහිටි මිසොබේ ජපන් භාෂා පාසල වෙතයි අපි ඔබව රැගෙන යන්නේ. මිසොබේ ජපන් භාෂා පාසල වෙනුවෙන් අද දවසේදී අපත් සමගින් සම්බන්ධ වෙනවා එම පාසලේ
අන්දෝ නනකෝ මහත්මිය සහ එම මහත්මියගේ කතාව අද දිනේදී ඔබට සිංහලෙන් සාරාංශගත කරන්නට රජිත සූරියසේකර මහත්මයා අපත් සමගින් සජීවීව සම්බන්ධ වෙනවා. ඔබටයි අවස්ථාව. අන්දු සෙන්සේ. はい、よろしくお願いします。お願いします。私は安藤奈々子と言います。それでは私たちの学校の紹介をします。先生ගේ නම අන්දෝ නනකෝ. දැන් ඉඳලා අපි බෙප්පුනි සබකපෙන් කොලෙජ් එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. 私たちの学校は別府溝部学園短期大学と言います。 ඉස්කෝලේ නම තමයි බෙප්පු මිසබේ ගක්වෙන් ටංකි දායකකෝ. ඒ කියන්නේ බෙප්පු මිසබේ ගක්වෙන් අර්ධකාලීන විශ්වවිද්‍යාලය. 私たちの学校は短期大学です。2年の大学になります。 අපේ ඉස්කෝලේ මේ අවුරුදු දෙකක අර්ධකාලීන විශ්වවිද්‍යාලයක්. කියන්නේ අවුරුදු දෙකක විශ්වවිද්‍යාලයක්. 短期大学で勉強するのは仕事や生活に役立つ科目を勉強します。 ජපානයේ අවුරුදු දෙකක විශ්වවිද්‍යාල කියන කැටගරි එක යටතේ ඔයගොල්ලන්ට තමන්ට අවශ්‍ය කියන්නේ මේ තමන්ගේ තමන් ජොබ් මේ කියන්නේ රැකියාවක් කිරීමට අවශ්‍ය වන පසුබිම සඳහා සහ තමන්ට අවශ්‍ය වන විෂය කරුණු පිළිබඳව ඉගෙනීමක් ලැබෙන්න පුළුවන් වෙනවා. 2年間で勉強した後、短期大学士ディグリーがもらえます。 ලංකාවේ මේ සිස්ටම් එක තාම නැහැ. ඇසෝසියේට් ඩිග්‍රී කියන එකක් තමයි මේ විශ්වවිද්‍යාලයෙන් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් වෙන්නේ. 卒業した後は就職をしたり、新しい学校に進学をしたりします。 ඉස්කෝලේ ඔයගොල්ලෝ ඉවරනාට පස්සේ ඔයගොල්ලන් ජොබ් එකකට යන්න පුළුවන් නැත්නම් වෙන රැකියාව සඳහා යන්න පුළුවන් නැත්නම් ඔයගොල්ලන්ට වෙන පාසලකට ඇතුළත් වෙන්න පුළුවන්. 大学と専門学校のいいところが集まったのが短期大学になります。 මේ සිස්ටම් එක අනුව කිව්වොත් අවුරුදු 4ක විශ්වවිද්‍යාලයකුයි ඊට පස්සේ අවුරුදු 2ක අපි ටෙක්නිකල් කොලෙජ් කියලා කියන්නේ ඒ දෙකම අතරමැදි ඒ කියන්නේ ඒකේ තියෙන හොඳ දේවල් සේරම එකතු කරලා හදපු ඉස්කෝලයක් තමයි අර්ධකාලීන විශ්වවිද්‍යාලය කියලා කියන්නේ. 私たちの学校には4つの学科があります。 ඉස්කෝලේ ඩිපාර්ට්මන්ට් 4ක් තියෙනවා. 1つ目はライフデザイン総合学科です。 පළවෙනි එක තමයි ලයිෆ් ඩිසයින් කියන ඩිපාර්ට්මන්ට් එක. 2つ目は食物栄養学科です。 දෙවෙනි එක තමයි ෆුඩ් ඇන්ඩ් නියුට්‍රිෂන් කියන ඩිපාර්ට්මන්ට් එක. 3つ目は幼児教育学科です。 තුන්වෙනි එක තමයි early childhood education. ඒ කියන්නේ ලංකාවේ තියෙන පෙර පාසල් අධ්‍යාපනය සඳහා වන ඩිපාර්ට්මන්ට් එක. 4つ目は介護福祉学科です。 තුන්වෙනි එක තමයි අපි වැඩිහිටියන් බලා ගන්නවා කියන පැත්තෙන් කතා කරොත් ඒ ඩිපාර්ට්මන්ට් එක තමයි තුන්වෙනි එක. හතරවෙනි එක. ライフデザイン総合学科には留学生が入れるコースが2つあります。 ලයිෆ් ඩිසයින් කියන ඩිපාර්ට්මන්ට් එකේ පිටරට ළමයින්ට ඇතුළත් වෙන්න පුළුවන් කෝස් දෙකක් තියෙනවා. 1つ目はビジネス観光コースです。 පළවෙනි එක තමයි බිස්නස් ටුවරිසම් කෝස් එක. ビジネス観光コースでは日本語の勉強プラスビジネスや観光の勉強をします。 මේ කෝස් එක ඇතුළේදී මුලින්ම ඔයගොල්ලෝ ජපාන් භාෂාවත් එක්ක බිස්නස් සම්බන්ධ දේවල් ඊට පස්සේ ටුවරිසම් සම්බන්ධ දේවල් ඉගෙන ගන්න පුළුවන්. 2年後は貿易の会社やビジネスの会社、ホテルで就職をしたり、新しい大学に行ったりします。 අවුරුදු දෙකකින් පස්සේ ට්‍රේඩින් කම්පැනිස් එතකොට බිස්නස් සම්බන්ධ කම්පැනිස් ඊට පස්සේ ටුවරිසම් සම්බන්ධ කම්පැනිස් වල ඔයගොල්ලන්ට රැකියාව කිරීමට අවස්ථාව ලැබෙනවා. ඒකම ඒ සම්බන්ධව තව වැඩි දුර අධ්‍යාපනය සඳහා වෙනත් විශ්වවිද්‍යාල සඳහා ඇතුළත් වීමේ හැකියාව ලැබෙනවා. もう一つは日本語コースです。 ඊළඟ එක තමයි ජපාන් භාෂා වැඩසටහන. 日本語コースは日本語の勉強がメインです。 ජපාන් භාෂා වැඩසටහනේදී ඔයගොල්ලෝ මුලින් වැඩියෙන් ඉගෙන ගන්න තියෙන ජපාන් භාෂාව. でも日本語だけでなく、パソコンやスポーツの授業もあります。 ජපාන් භාෂාවට අමතරව
ඔයගොල්ලන්ට ක්‍රීඩා සම්බන්ධ දේවල් ඉගෙන ගන්නත් පුළුවන්. ඊට අමතරව පරිගණක සම්බන්ධ දේවල් ඉගෙන ගන්න පුළුවන්. 2年間で JLPT や EJU を取得して、卒業後は大学や専門学校に進学をします。 අවුරුදු දෙකක් අවසානයේදී ඔයගොල්ලන්ට ජපන් භාෂා ප්‍රවණතා විභාගය N2 කියන ලෙවල් එකත් ඊට පස්සේ N3 කියන ලෙවල් එකත් පාස් වෙලා විශ්වවිද්‍යාලයකට නැත්තම් ටෙක්නිකල් කොලෙජ් එකකට ඇතුළත් වීමේ හැකියාව තියෙනවා. 食物栄養学科にも留学生コースというコースがあります。 Food and Nutrition කියන ඩිපාර්ට්මන්ට් එකේ පිටරට ළමයින්ට ඇතුළත් වෙන්න පුළුවන් කෝස් එකක් තියෙනවා. スリランカの学生が魚をさばいています。 ඔයගොල්ලෝ දන්නේ නැති ජපානයේ සුෂි කියලා තියෙනවානේ. ඒවා මේ ශ්‍රී ලංකාවේ ළමයෙක් ඉන්නේ. මෙයා මේ ඒ වගේ දේවලුත් ඉගෙන ගන්නවා ඒකට. 食物栄養学科留学生コースでは、日本語の勉強に加えて、栄養や料理の勉強、レストランやホテルで働くための勉強をします。 මේක ඇතුළේදීත් ඔයගොල්ලන්ට ජපන් භාෂාව ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව කියන්නේ ආහාර සම්බන්ධ දැනුම, ඊට පස්සේ රෙස්ටෝරන්ට් වලට ඕන කරන දැනුම, ඊට පස්සේ හොටෙල් වලට ඕන කරන දැනුම පවා ඉගෙන ගන්න පුළුවන්. 介護福祉学科にも留学生コースがあります。 මෙහෙ තියෙනවා ඒ කියන්නේ මේ වයසක අයව බලා ගන්න පිළිබඳව ඉගෙන ගන්න පුළුවන් ඩිපාර්ට්මන්ට් එකක්. ඒක ඇතුළේදී ඔයගොල්ලන්ට ජපන් භාෂාව ඉගෙන ගන්න පුළුවන්. 介護福祉学科留学生コースは3年間のコースになります。 මේකේ විශේෂත්වය තමයි මේ කෝස් එක විතරක් අවුරුදු 3ක කෝස් එකක් බවට පත් වෙනවා. これは私たちの学校の2年間の学びになります。 මේ ඉස්කෝලේ අවුරුදු දෙකක් පුරාට ගන්නන දේවල් කෙටි සටහනකට අරන් තියෙනවා. 日本語を勉強したり、専門の勉強をしたりして、その後、資格をたくさん取って卒業をします。 මුලින්ම ජපන් භාෂාව ඉගෙනගෙන ඊට පස්සේ Tamanට අවශ්‍ය කරන විශේෂ දේවල් ඉගෙනගෙන ඒවට අවශ්‍ය කරන ලයිසන්ස් අරගෙන Tamanට පාසල් ග්‍රැජුවේට් වෙන්න පුළුවන්. 私たちの学校は資格取得に力を入れています。 ඉස්කෝලේ ගොඩක් ඒ කියන්නේ Tamanට මේ ජපානයේ සාමාන්‍යයෙන් රැකියාවක් කරන්න නම් ඒකට අවශ්‍ය කරන ක්වොලිෆිකේෂන්ස් ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන ලයිසන්ස් ඒවා ගන්න ඕන අනිවාර්යයෙන්ම. ඒ වගේ දේවල් ගොඩක් ඒ කියන්නේ මේන්ලි මේගොල්ලෝ ඉස්කෝලේ උගන්වනවා කියලා තමයි කියන්නේ. これらが私たちの学校で取れる資格です。 මෙතන ඇතුළත් කරලා තියෙන්නේ ඉස්කෝලේට ඇවිල්ලා ගන්න පුළුවන් ක්වොලිෆිකේෂන්ස් ඊට පස්සේ ඒ වුණ කරන ලයිසන්ස් වගේ දේවල් ඇතුළත් කරලා තියෙනවා. 今私たちの大学には9の国から107人の留学生が来ています。 මේ ඉස්කෝලේ රටවල් 9ක ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉගෙන ගන්නවා. ඊට අමතරව ලංකාවෙන් 21 දෙනෙක් මේ ඉස්කෝලේ දැනට ඉගෙන ගන්නවා. スリランカからは21人の留学生が来ています。 21 දෙනෙක් ලංකාවේ කට්ටිය ඉගෙන ගන්නවා කියලා කියන්නේ. 私たちの学校に入るためには JLPT 日本語能力試験が必要です。 ඉස්කෝලේ අර්ධකාලීන විශ්වවිද්‍යාලයක් වන හින්දා ඒකට අවශ්‍ය වෙනවා N3 කියන ලෙවල් එක. ලංකාවේ දැන් එනකොට N3 කියන ලෙවල් එක ඕන ඉස්කෝලේට ඇතුළත් වෙන්න. 試験の時には日本語の試験と面接があります。 ඉස්කෝලේට ඇතුළත් වෙනකොට ඒගොල්ලෝ ඔයගොල්ලන්ව සම්මුඛ පරීක්ෂණයකට ලක් කරනවා. ඒ වෙලෙදී ඔයගොල්ලන්ගේ දැනුම N3 මට්ටමට තියෙනවද කියන එක බලලා තමයි ඉස්කෝලේට ඒගොල්ලෝ ඇතුළත් කරගන්නේ. 私たちの学校はボランティアに力を入れているので、積極的に将来のために、自分の国のために
活動してくれる人たちを募集しています。ඉස්කෝලේ ගොඩක් වැදගත් වශයෙන් සලකන දෙයක් තමයි ඒ කියන්නේ volunteers තමන් ඒ කියන්නේ තමන් කැපවීමෙන් තමන්ගේ රටට ශ්‍රී ලංකාවට දෙයක් කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කට්ටිය ගොඩක් වැදගත්කමක් දීලා ඉස්කෝලේට ගන්න බලාපොරොත්තු වෙනවා කියලා කියන්නේ. 私たちの学校に入学した後に奨学金に申し込むこともできます。ඉස්කෝලේට ඇතුළත් වුණාට පස්සේ ශිෂ්‍යත්ව සඳහා ඇතුළත් ඔයගලන්ට අයදුම් කරන්නත් පුළුවන්. ඒ සම්බන්ධ ශිෂ්‍යත්ව ගැන මෙතන සඳහන් කරලා තියෙනවා. これは私たちの学校に入る時のお金です。 මේ තියෙන්නේ ඉස්කෝලේට ඇතුළත් වෙනකොට ඔයගලන්ට පළවෙනි අවුරුද්දට සහ දෙවෙනි අවුරුද්දට යන වියදම්. ライフデザイン総合学科と食物栄養学科のお金はこの金額になっています。 ලයිෆ් ඩිසයින් කියන එකටයි ඊට පස්සේ ෆුඩ් ඇන්ඩ් නියුට්‍රිෂන් කියන කෝස් එකටයි තමයි මේ ගාන එකම ගාන තමයි ඒ කෝස් එකටම යන්නේ. 介護福祉学科はこのお金よりも少し高くなっています。 වැඩිහිටියන් බලා ගන්න එක සම්බන්ධව තියෙන ඩිපාර්ට්මන්ට් එක ඇතුළත් වෙන්න මීට වැඩිය පොඩි ගාණක් වැඩි වෙනවා. 私たちの学校は4月入学と9月入学があります。 ඉස්කෝලේ 4 වෙනි මාසයේ ඇතුළත් කර ගැනීම සඳහා ඊට පස්සේ 9 වෙනි මාසෙත් ඇතුළත් කර ගැනීම සඳහා ළමයි බලාපොරොත්තු වෙනවා. 私たちの学校はスリランカの ISM と、提携を結んでいます。 ලංකාවේ ISM කියන ආයතනය හරහා ඔයගොල්ලන්ට මේක සම්බන්ධ විස්තර ලබා ගන්න පුළුවන්. もし私たちの学校に興味がある人は、私たちの学校か ISM に連絡をしてください。 මේ ඉස්කෝලේට එන්න කැමති ළමයි ඉන්නවා නම් ජපානයේට ඩිරෙක්ට් කතා කරන්නත් පුළුවන්. ලංකාවේ තියෙන ISM ආයතනය කතා කරලා විස්තර ලබා ගන්නත් පුළුවන්. ありがとうございました。 ගොඩක් ස්තුතියි අමතක. ありがとうございました。ラジタさんもありがとうございました。බෙහෙවින්ම ස්තුතියි අපත් සමගින් සජීවීව සම්බන්ධ වුණාට ඇත්තටම මේ වන විට සජීවීව අපට ප්‍රශ්න සහ ගැටලු රාශියක් පැමිණෙමින් පවතිනවා. ඒ සජීවී ප්‍රශ්න සහ ගැටලු අවසානයේදී ඔබත් සමගින් සාකච්ඡා කරන්නට අපි සූදානම් වෙනවා. ඒ වගේමයි විශේෂ මතක් කිරීමක් ඔබට කරන්නට අවශ්‍යයි. අද දවසේදී අපි සාකච්ඡාවට බඳුන් කරන්නේ කොයි ආකාරයකටද ජපානයේ ශිෂ්‍යයෙක් විදිහට පැමිණිලා ඉන් අනතුරුව ඔබගේ රැකියාවක් ඔබගේ ව්‍යාපාරයක් ජපානයේ ආරම්භ කිරීමට ඔබට තියෙන හැකියාව පිළිබඳව. නමුත් ජපානයට කොයි ආකාරයකටද රැකියාවක් සඳහා පැමිණිය හැක්කේ කියන මේ කාරණය වෙනත් වැඩසටහනකින් ඔබත් සමග සාකච්ඡා කරන්න අපි සූදානම්. ලබන මාස 10 වන සෙනසුරාදා ජපානයේ පවතින රැකියා අවස්ථා සඳහා ඔබට පිවිසිය හැකි ආකාරය පිළිබඳව අපි සාකච්ඡාවට බඳුන් කිරීමට සූදානම්. ඒ වගේමයි ජපානයේ පවතින විවිධ අධ්‍යාපන ආයතන සහ අධ්‍යාපන අවස්ථා ශිෂ්‍යත්ව අවස්ථා පිළිබඳව ඔබට දැනගැනීමේ හැකියාව පවතිනවා. පිවිසෙන්න ජපානයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ වෙබ් අටවියට එම වෙබ් අටවියට පිවිසීමෙන් අනතුරුව ජපානයේ පවතින අධ්‍යාපන අවස්ථා පිළිබඳව අදාළ වෙබ් පිටු වෙත යොමු කිරීමේ මාර්ගගත ක්‍රමයක් එම වෙබ් අඩවිය මගින් ඔබට දැක බලා ගැනීමට හැකියාව තිබෙනවා. ඉතින් ඒ මතක් කිරීමත් සමගින් අපි සූදානම් අද දවසේදී අපේ වැඩසටහනේ මීළඟ අංගය වෙත ඔබව රැගෙන යන්නට. අපි කතා කරන්නට දැන් සූදානම් වෙන්නේ ජපානයේ පවතින විශ්වවිද්‍යාල අධ්‍යාපනය සඳහා සහ විශ්වවිද්‍යාල අධ්‍යාපන පද්ධතිය පිළිබඳව. මේ කරුණ සාකච්ඡා කිරීමට ජපානයේ ප්‍රධාන පෙළේ විශ්වවිද්‍යාලයක් වන රිත්සුමේකන් ආසියා පැසිෆික් විශ්වවිද්‍යාලයේ අපත් සමගින් සම්බන්ධ වෙනවා. අපි ඔවුන්ට අවස්ථාව ලබා දෙමු මේ කියන කාරණය අද දවසේදී අපත් සමගින් ඔබත් සමගින් බෙදා ගන්නට. So I would like to invite Professor and former Dean of Admissions of Ritsumeikan Asia Pacific University, Mr. Yuichi Kondo. Hello, good day from Japan. I'm very happy to be here to introduce our university. Let me get the slide first.
All right. So our university name is quite long. Ritsumeikan Asia Pacific University. We call ourselves APU. We have both graduate school and then undergraduate program. As you can see from the name of the faculty, we are predominantly social science university. This is our university. We are very close to Mizobe Junior College that's been introduced just before us. We are facing the bay and then also a mountain. We were founded in the year of 2000 with 3 missions that you see on the screen. Within very short 20 years, we have achieved a lot. We are ranked 22nd in Japan out of 800, almost 800 universities. And then we are chosen as one of the 37 top global universities in Japan from our Ministry of Education. This is the snapshot of a university. Our university is not a large university, only like roughly 6,000. And then we are half international students, and then also half Japanese students from all over Japan. Currently, we have 44 students from Sri Lanka, 39 for our undergraduate program, and then 5 for our graduate program. And then in total, we have about 90 different countries and regions represented on our campus. So if you come to our university, you are studying in Japan, but at the same time, you are studying in the world in many ways. For graduate school, it's a relatively smaller graduate school. We teach everything in English, so you don't have to worry about language. And then again, it's a very international program, and there was a very small student-teacher ratio. And you could see most of them are receiving some form of scholarship. Our MBA, we have 5 concentrations there. Our MBA program has these 2 accreditation. It's a global accreditation, AACSB and AMBA. Only 5% of business schools in the world had received these accreditation. For Asia Pacific Studies, we have a master and PhD in the majors you see on the screen. It's quite selective, but at the same time, you can learn broader range of areas once you join APU. The cost of attendance, it's in US dollars, so it's easier for you to transfer or have some idea. MBA is slightly more expensive, but this is an amount. And then at the bottom, you see the living expenses. It's estimated. It depends if you cook or if you have very easy life. It's all depending on you. Our master's program are 2-year program, while PhD program is 3 years. The application for this graduate program includes like submission of transcripts, and then you see the language test score requirements there. And then in addition, 2 letters of recommendation. For MBA only, you need to submit a certificate employment, because just like other global MBA programs, we require 3 years of working experience before you study at APU. So this is the application schedule for the following year, next year. So we intake students 2 times a year, once in April and then once in September. So for April enrollment, the deadline is mid-October. And then for the September enrollment in 2022, end of March of the next year will be the deadline. For undergraduate program, we have 2 colleges. One is College of International Management. We're offering those 4 areas of studies. While our College of Asia Pacific Studies, we offer a broader range of disciplines in these 4 categories.
So you don't really have to decide which major you want to study. Once you join APU, you take those some of the introduction courses and then decide if you want to go to culture and society media or international relations for College of Asia Pacific Studies. If it's for College of International Management, like if you want to do like a marketing or accounting, you can decide after you come to Japan. It will give you more flexibility because you just don't know what you want to really study when you first enroll. For scholarship, depending on your high school performance or A-level exam, we will allocate tuition reduction of 30% to 100%. Many of Sri Lankan students, they usually receive somewhere between 65 to 80%. And on top of our own scholarship, you can apply for external scholarships listed here. And then once you graduate from our university, you have quite a bright future ahead of you because many of the Japanese companies in Tokyo or Osaka, they are waiting for you to graduate from us and then so that they can hire you. You could see the list of employers at the same time, recent internship programs our students had participated. The success rate for job hunting is about 96 to 97% every year. So if you follow all the programs in Japanese language, whatnot, job is actually waiting for you. For undergraduate, we have better table. Depending on your scholarship you receive, the tuition will be deducted, and then the housing and then also the cost of living is listed there. It's in LKR, so you can know how much it costs. It all depending on the exchange rate as well as the style of life you'll be having in Japan. We are not in the large city, so the cost of living is much lower than Tokyo, Osaka, while you can work in Tokyo, Osaka upon graduation so that you can get higher pay and then better benefit. For undergraduate, we have a little different dates from graduate school, so make sure this is only for undergraduate. For undergraduate, also take have two intakes. One is April, another one in September. So April intake for the next year, the deadline is this coming October 13, and then for the next September, March, I mean, not this next, but next 22 September will be March 23rd. We do recommend you to apply earlier so that we have a little better, you have a little better chance of getting higher scholarship. For the application for undergraduate program, it's very similar to other universities like essays, academic transcript, one letter of recommendation, and then language proficiency exam. And then for the language, this is the number you are looking at, like IELTS 6.0 above. Of course, if you have higher score, you would have higher chance for better scholarship. So please do take those exams before you apply to us. And then because we are chosen as a top global university in Japan by the Ministry of Education, the MEXT, we have special privilege for you to have 2-year visa for entrepreneurship. So after you complete 4 years with us, you have 2-year leeway for you to try something new, businesses. This privilege is only offered to 37 universities. So this will be the chance if you really want to be an aspiring business person in the future. And our local government also assists you in starting a job by providing legal assistance, advising, whatnot, even the office space
in one of our dormitory in the city. So for the contacts to APU, if you are looking at graduate school, please contact Ms. Johanna with this email address. You will have completely different process for application for graduate program. So make sure you write to this address. For undergraduate, we have a representative in Sri Lanka, Dr. Harin. You can contact him, or you can contact Ms. Yamamoto, who is now presenting with me at this moment. So you can contact either one for undergraduate program. So we wholeheartedly welcome you to our university. Thank you very much. Thank you so much, Professor. බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මම හිතන්නේ ඔබට පැහැදිලි අවබෝධයක් ලැබෙන්නට ඇති කොයි ආකාරයෙන්ද ජපානයේ විශ්වවිද්‍යාලයක් සඳහා ඔබගේ ප්‍රථම උපාධිය හෝ උසස් අධ්‍යාපන පශ්චාත් උපාධිය සඳහා අයදුම් කරන්නට ඔබට හැකියාව තියෙන්නේ කියලා. තවදුරටත් මේ කාරණාව පිළිබඳ අපි ඔබත් සමගින් සාකච්ඡා කරන්නට සූදානම්. ඒ සඳහා අද දවසේදී අපත් සමගින් සජීවීව සම්බන්ධ වෙනවා. ජපානයේ टोक्यो विश्वविद्यालय वेनुवेन टोक्यो विश्वविद्यालये श्रीलंका शाखावे अध्यक्ष महाचार्य एच.डी. करुणारत्न महता सह जपाने टोक्यो विश्वविद्यालय वेनुवेन मोरी काजुहिरो महता ओन्टයි මේ අපගේ අවස්ථාව. Very good afternoon, good evening. I hope that you can hear my you can see my PowerPoint slides and you can hear my voice. Yes, sir. Is it okay? Loud and clear. We can see the slides. Right. Thank you very much. First of all, we would like to thank His Excellency Ambassador and Mr. Roshan Gamage giving this opportunity from the Embassy of Sri Lanka to express our views on the higher education in Japan. The University of Tokyo established the office in Sri Lanka, the University of Sri Lanka office, under the International Strategy Group of the University of Tokyo. So currently I am functioning as the director in the institute, and our institute is located in the Bambalapitiya in Colombo, and there are 3 members functioning at the moment. One is Ms. Shirani Kolambage she was a senior lecturer in Japanese studies, Japanese language, and Mr. Sachit Pereira, specialist consultant on IT, developed the IT platform. And apart from that, of course, we started our functions in 2020, January 16. We have several websites. If you go to the University of Tokyo Sri Lanka website, you can see this is affiliated to University of Tokyo. And we have Facebook page also, which is the University of Tokyo Sri Lanka office Facebook page. We communicate with all the students in Sri Lanka and those who are willing to go to Japan through these websites. You can direct with that one. Why the University of Tokyo Sri Lanka office established to implement the Study in Japan Global Network Project in Southwest Asia, particularly Sri Lanka, under the leadership of the University of Tokyo. But this office is not only for the University of Tokyo, that is to promote all the Japanese universities in Sri Lankan context and the South Asian context. With respect to the Japanese universities, I think if I give you a kind of overall picture, you can see there are 795 universities in Japan. Of course, there are 86 national universities, private universities 615. And apart from that, there are technical colleges, there are some other areas also. Then there are some foreign students also in these universities. Then if we go to these students, particularly Sri Lankan students in Japan, the large number of Sri Lankan students are in Japan as
private funded students, not as the government funded students. So therefore, you can see graduate schools and universities, junior colleges. So at the moment, large number of students are in professional training colleges. Our objective through this, the University of Tokyo, Sri Lanka office, to increase number of students enrolling in undergraduate degree programs and postgraduate degree programs. So our target by 2024 to at least 1.5 times increase number of Sri Lankan students in Japanese universities, so that why we should go to Japan. You can understand there are various reasons. World-class education standards are in Japanese national universities and private universities, affordable academic fees, international environment, rich nature and culture. Environment in Japan is more suitable for Sri Lankans. And going into the higher education ranking in the world, you know, in Japan, there are many universities which are highly ranked, particularly the University of Tokyo is ranked as the 36th in the global university ranking. And there are more universities, even 100 universities in Japan are within the 1,000 universities. And even QS ranking, there are 41 Japanese universities ranked in the world. So that in the QS ranking, you can see the number 2 is the University of Tokyo among the Japanese universities, and the number 1 according to the economics rankings. So the well-ranked universities, if you enter into a good ranked university, you can easily find a job, or you can easily proceed to the higher education for postgraduate education. Now, with respect to undergraduate programs, I think many students are asking whether Japan is expensive or not. But you can see Japan is not expensive when you compare with the USA or other countries. The Japanese, there are many scholarships, partial scholarships. And if you are hardworking and if you are a good student, then definitely you have a place in Japan. So you can see the fees structure in the universities, national universities and the private universities here. Then, of course, you can see we need to move into the information era, where all these information are available in the all these information are available in internet. If you move into the internet, you can easily find all these search for schools, graduate schools, universities in Japan. You can use these links, and university degree courses offered in English medium in Japan also linked here. You can use these links. Of course, I will introduce you later 2 books where if you go to those books, you can get more information about the scholarships for the international students in Japan. One of the important book, this book. So you can go to the website of this. I will share this website details with the Embassy of Sri Lanka, even in Japan, later after my presentation. Then moving into the next, that you can see one of the special programs under the scholarships in the University of Tokyo, we call the PEAK program, which is a 4-year undergraduate degree program for international program on Japan in East Asia, and international program on environment sciences. So with respect to these programs, these are fully funded programs which are available in the websites. You can go into a website www.speak.utokyo.acjp, this one. Then you can get more information about these programs. These are very highly respected programs in the University of Tokyo. Regarding the other programs, you can see there are graduate school programs, information science and technology, the frontier science programs. Particularly, these programs are English medium programs, as well as the environmental related
sustainable development is very important nowadays. There are environment related programs. All these programs you can see the prospects, or if you get into our Facebook or our websites, you can get information more and more on these programs. And as the institute, the University of Tokyo, Sri Lanka office has a strategic plan. Recently, we presented this strategic plan to our stakeholders as well. And you can see some of our activities. Our major activities are to increase frequency of awareness sessions conducted in the Sri Lankan schools and Sri Lankan universities. We are nowadays gradually moving into Zoom platform, and through that we conduct the school-based and the university-based awareness programs. Then we are linking Sri Lankan universities with the Japanese universities. We have conducted several programs in universities and increase the stakeholders, particularly I think in future even the Embassy of Japan in Sri Lanka is always going with us. And similarly, in future, we invite the Sri Lankan Embassy in Japan also to be a partner of us and go with us in Sri Lankan programs we conduct, and publish monthly magazines. And of course, there are some other strategies also. And we meet our stakeholders at least 3 times per year, and collective activities we do, particularly the University of Tokyo. Actually, this program was started by Mr. Mori Kazuhiro, the accompanying students to Sri Lanka, and spend some universities like Peradeniya University, and particularly agriculture and science and natural resources, the study tour, and their intern activities. So we try to link these universities with the Japanese universities in future. Now you can see our main activities very recently. Up to the last May, we have conducted about 46 school-based programs. Around 5,836 students participated for our awareness campaigns we are conducting in Sri Lanka. For actually information, we can give you more. Now we have wider linkages and wider website, even wider platforms with the Japan-related awareness campaigns. And these universities, there are Japan graduated scholars who got the PhD or master's degrees. So they are linking with us. We had sessions covering these number of Japanese graduate alumni in these universities. And it was very effective program to link the universities and universities in future. So I think I gave you a very concrete picture on the Sri Lankan universities. If you want to ask any question, you are welcome to ask. I have doubt whether Mr. Mori Kazuhiro, do you want to express any idea or anything if you want to tell us? Mori-san, naniga arimasu ka? Otherwise, I think you can understand. If you want anything, please contact us through these websites. Yes, go ahead otherwise. එහෙමෙන්ම ස්තුතියි මහාචාර්ය HD කරුණාරත්න මහත්මයා. ඉන් අනතුරුව අපි ඔබත් සමගින් සාකච්ඡාවට බඳුන් කිරීමට සූදානම් වෙන්නේ ජපානයේ පවතින තාක්ෂණික දැනුම කොයි ආකාරයෙන්ද ඔබට බෙදා ගැනීමට හැකියාව තිබෙන්නේ කියන මේ කාරණය. ඒ සඳහා අපත් සමගින් සජීවීව අද දවසේදී සම්බන්ධ වෙනවා ලංකා නිපෝන් බිස්ටෙක් ඉන්ස්ටිටියුට් ආයතනය වෙනුවෙන් එහි මහාචාර්ය ආනන්ද කුමාර මහතා. ඔබටයි අවස්ථාව.
මගේ ඩොකියුමන්ට් එක පේනවද? ඔව් අපිට පැහැදිලිව පෙනෙනවා ඔබව පැහැදිලිව ඇහෙනවා. හරි. හොඳයි. එහෙනම් පොඩ්ඩක් ඉන්න. හරි. සුබ දවසක් වේවා සියලු දෙනාටම. මම අද ජපානයේ ඉඳලා කතා කරන්නේ ලංකාවේ තියෙන LNBTI ඉන්ස්ටිටියුට් එක වෙනුවෙන්. මේකෙන් ලබා දෙන්නේ මුල් කාලයේදී ජපානයේ විශ්වවිද්‍යාලයක් සඳහා ලංකාවේදී මුලදී ඉගෙනගෙන ඊට පසු ජපානයට පැමිණ ජපානයේ විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙලා ඒක ඉගෙනගෙන ඊට පස්සේ IT ශාස්ත්‍රයේ හොඳ රැකියාවක් ගන්න කොහොමද කියන වැඩපිළිවෙල පිළිබඳව. මෙම ආයතනය ලංකාවේ පටන් ගත්තේ 2016 ජපානයේ ආයතනයක් සහ ලංකාවේ සෙනික් ගෲප් කියන කම්පැනි එකේ ආයතන දෙක මගින් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් ඉන්ට්‍රොඩියුස් කිරීම තමයි මේක ආරම්භ කිරීමේ අරමුණ. මේකෙදි උගන්වන්නේ IT ශාස්ත්‍රයේ විෂය පමණක් නෙමෙයි ජපානයේ සාර්ථක වීමට රැකියාවක් අරගෙන සාර්ථක වීමට අවශ්‍ය වෙන ජපාන් භාෂාව සහ ජපානයේ ව්‍යාපාරික කටයුතු පිළිබඳ තොරතුරු ඇතුළත් පාඨමාලාවක්. ඇඩ්වාන්ස් ලෙවල් විභාගයෙන් ඕනෑම ක්ෂේත්‍රයක වැඩ 3ක් පාස් නම් මේකට ඇතුල් වෙන්න පුළුවනි. මේ අවුරුද්ද විතර නෙමෙයි පහුගිය අවුරුද්ද වල විභාග පාස් වෙච්ච අයටත් මේකට සම්බන්ධ වෙන්න පුළුවනි. විශේෂත්වයක් තමයි මෙම අධ්‍යාපන කටයුතු ඉවර කළාට පස්සේ අපි IT ශාස්ත්‍රයේ හොඳ රැකියාවකට යොමු කරන්න කැමතියි කියන එක. විශ්වවිද්‍යාලයේ ෆීස් පිළිබඳව අවුරුද්දකට 4,50,000ක් වෙනවා. මේ අවුරුද්ද විශේෂයෙන් කොරෝනා හන්දා අවුරුදු 3ක කාලයක් සඳහා 1,50,000ක ස්කෝලර්ෂිප් හැමෝටම ලබා දෙනවා. එතකොට ඊට පස්සේ මේකට ඇතුළත් වෙන්නේ යුනිවර්සිටි එකේ LNBTI එකේ අවුරුදු 2යි. ඊට පස්සේ සම්පූර්ණයෙන් එක අවුරුද්දක ඉන්ටර්න්ෂිප් එකක් දෙනවා. මේක තියලා තියෙන්නේ මහරගම කියන නගරේ. හොඳයි මේකෙදී මොකක්ද කියන එක අවුරුදු 3ක් ජපානයේ විශ්වවිද්‍යාලයක් සඳහා මුල අවුරුදු 3 ලංකාවේදී ඉගෙන ගන්නවා. එතකොට ඊට පස්සේ අපි ශිෂ්‍යව මාරු කරවනවා ජපානයේ තියෙන විශ්වවිද්‍යාලයක 3 වෙනි වසරේට. එතකොට ජපානයේ අවුරුදු 2ක් ඉගෙන ගත්තට පස්සේ IT ජොබ් එකකට යනවා කියන එක තමයි ඒ කිව්වේ. ඒක විශේෂත්වය මම ඉස්සෙල්ලා වගේ කිව්වා වගේ මේක සම්පූර්ණ පැකේජ් එකක් ඉගෙන ගැනීමේ සිට රැකියාවක් ලබා ගැනීම දක්වා. ඒ රැකියාව ප්‍රොෆෙෂනල් ජොබ් හැටියට කියලා කියන්න පුළුවන් එක විශේෂ කරුණක්. මොකද අපි මේ අවස්ථාවේදී IT ශාස්ත්‍රය තෝරාගත්තේ කියන එක මම වචනයක් කියන්නම්. ඇත්තටම ජපානයේ දැනට තියෙන තත්ත්වය අනුව ජනගහනයත් එන්න අඩු වෙනවා. එතකොට ජපානයේ ඇතුළත විශේෂයෙන් IT ශාස්ත්‍රයේ හුඟක් ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. නමුත් ඒකට අවශ්‍ය සංඛ්‍යාව ජපානය ඇතුළෙන් හදන්න බැරි වෙනවා කියන එක. මම මේක නැවත වරක් ග්‍රාෆ් එකක් මගින් විස්තර කරලා දෙන්නම්. මෙම LNBTI එක දැනට ලංකාවේ BOI, එතකොට ලංකාවේ TVEC, එතකොට මොරටු යුනිවර්සිටිය සමග එහෙම ඒ වගේවත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ජපානයේදී අධ්‍යාපන ආයතනය සඳහා ඒක මගිනුත් අපි LNBTI එක recognition එක තියෙනවා. ඒ කියන්නේ LNBTI එකේ ඩිග්‍රී පාත්වේ කරපු අයට ICT තියෙන විෂයන් තියෙන ඕනෑම විශ්වවිද්‍යාලයක 3 වෙනි වසරේට ඇතුළත් වෙන්න පුළුවන් කියලා අවසරය ලැබී තියෙනවා. විශේෂයෙන් ඊට අමතරව අපි ළඟ තියෙනවා ලිස්ට් එකේ 20ක් පමණ අපේ පාර්ට්නර් යුනිවර්සිටිස් කියලා ඒවට විශේෂ තත්ත්ව අනුව ඇතුළත් වෙන්න පුළුවනි. ඉගෙන ගන්න මොනවද කියන එක මේක මම හුඟක් සිම්පල් විදිහට විස්තර කරන්නම්. කියන්නේ IT එහෙම නැත්නම් සිස්ටම් ඉංජිනේරින් ඒකට සම්බන්ධ දේවල්. ඒ කියන්නේ robotics වගේ දේවල් එහෙම නැත්නම් artificial intelligence, එතකොට network management, cyber security වගේ විෂයන් තමයි ඉගෙන ගන්න. මොකද මේ IT ශාස්ත්‍රය තෝරාගත්තේ කියන මම ඉස්සෙල්ලා පොඩ්ඩක් කිව්වා වගේ තව ටිකක් විස්තර කරන්නම්. මේ graph එක දිහා බලන්න. මේ තියෙන්නේ Mizuho Bank Research Institute කියන එකෙන් ඉදිරිපත් කරපු graph එකක්. මේ 2010 එතකොට මේ graph එකේ මෙතන අවසාන අවුරුද්ද 2030 2010 සිට 2030 දක්වා කොහොමද IT ශාස්ත්‍රයේ ශ්‍රමය රට ඇතුළ නිෂ්පාදනය කරන්න පුළුවන් වෙන්නේ කොහොමද, ඒ වගේම ඉදිරියට අවශ්‍ය වෙන්නේ කොහොමද කියන එක.
එතකොට ජපානයේ ආර්ථිකය ඉතාමත්ම හොඳට වැඩ කළොත් එහෙම IT ප්‍රොෆෙෂනල්ස් ඉදිරියට 7,90,000ක් මදි කියලා ෆෝකාස්ට් කරලා තියෙනවා. ඒ වගේම ආර්ථිකය තරම් හොඳට වැඩ නොකළත් 4,10,000ක් IT ක්ෂේත්‍රයේ රැකියාවල් තියෙනවා. ඒ කියන්නේ රට ඇතුලෙන් නිෂ්පාදනය කරගන්න බෑ ඒ වගේ ග්‍රැජුවේට්ස්. ඒ කියන්නේ හුඟක් ලොකු මෙන්න මේ මෙතන මේ තද නිල් පාටෙන් දාලා තියෙන ටික තමයි ඔය ටික. ඒ කියන්නේ ලොකු රැකියා හිඟයක් තියෙනවා. රැකියා තියෙනවා ශ්‍රමයේ හිඟයක් තියෙනවා මේ IT ක්ෂේත්‍රයේ. ඉතින් මෙන්න මේකට ලංකාවේදී මුල කාලේ ඉගෙනගෙන ඊට පස්සේ ජපානයට ඇවිල්ලා ඉතුරු ටික උගන්වලා අපිට යොමු කිරීම තමයි අපේ ප්‍රෝග්‍රෑම් එක මගින් බලාපොරොත්තු වෙන්නේ. එතකොට ජපානයේදී හොඳ IT ශාස්ත්‍රයේ හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක් හැටියට සාර්ථක වීමට මොනවද අවශ්‍ය කියන එක මම නැවත වරක් කිව්වොත් ඉස්සෙල්ලාම සාමාන්‍යයෙන් අවුරුදු 7ක ඩිග්‍රී එක තිබුණොත් ඉතාමත්ම හොඳයි. එතකොට ඊට අමතරව ජපාන් භාෂාවත් අවශ්‍යයි. මේ දෙක ගැන මතක් කරන හුඟ දෙනෙක් ඉන්නවා. නමුත් ඇත්තටම හොඳට සාර්ථක වෙන්න ඒ කියන්නේ අනාගතයේදී හොඳ වැදගත් රැකියා ඒ වගේම ආයතන ඇතුළත ලොකු තනතුරු ලබා ගන්නවා වගේ මෙන්න මේක ජපාන් සමාජය ජපානයේ ව්‍යාපාරික කටයුතු පිළිබඳ හොඳ අවබෝධයක් අවශ්‍යයි. එතකොට මේ 1 2 3 කියන මේ සේරම තියෙනවා නම් ඒ වගේ අයට හොඳ රැකියාවල් ලබාගෙන ඉදිරියට දියුණු වෙන්න පුළුවන් කියන එක මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමතියි. හොඳයි. එතකොට LNBTI එක හරහා ආවොත් මොන වගේ පාරකද යන්න පුළුවන් කියන එක කිව්වොත් ලංකාවේදී ඉස්සෙල්ලා ඉගෙන ගන්නවා. ඊට පස්සේ ජපානයේ අවුරුදු විශ්වවිද්‍යාලයක 3 වෙනි අවුරුද්දට ට්‍රාන්ස්ෆර් කරනවා. එතන අවුරුදු 2ක් ඉගෙන ගන්න. එතකොට ජපානයේ අවුරුදු 4ක උපාධියක් අතට හම්බ වෙනවා. එතකොට ඒකම IT ප්‍රොෆෙෂනල් කෙනෙක් හැටියට ජපානයේ ආයතනයකට සම්බන්ධ වෙන්න පුළුවනි. රැකියාවකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ අයගේ වැටුප් ජපානයේ අයට හා සමානයි. කිසිම වෙනසක් නැහැ. එතකොට තව පාරක් තියෙනවා. ඉස්සෙල්ලා ප්‍රමාණය ඉස්සෙල්ලා එක වගේමයි LNBTI එකේ ඉගෙන ගන්නවා. ඊට පස්සේ ජපානයේ 3 වෙනි අවුරුද්දට මාරු වෙන 3 වෙනි අවුරුද්දේ විශ්වවිද්‍යාලයකට මාරු වෙනවා. ඊට පස්සේ ජපානයේ උපාධිය අරගෙන රැකියාවක් ඉක්මනට කරන්නේ නැතුව පශ්චාත් උපාධිය සඳහා ඇතුල් වෙනවා. එතකොට එතනදී පශ්චාත් උපාධිය ඉවරලා ජපාන් භාෂාවත් හොඳට පුළුවන් නම් ජපානයේ සමාජය ගැන හොඳට අවබෝධයක් තියෙනවා නම් ඉතා ඉහළ රැකියාවලට කෙලින්ම යන්න පුළුවන් කියන එකත් මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමතියි. මේ තියෙන ජපානයේ LNBT ආයතනයේ ළමයි දැනට ඉන්න අය දැනට මේ බැචස් 4ක් අරන් තියෙනවා මේ ඒ අයගේ කොහොමද හැසිරෙන්නේ කියන එක හුඟක්ම ඒ කියන්නේ IT සම්බන්ධව නිසා කම්පියුටර් එහෙම කම්පියුටර් ලැබ් එකේම හුඟක්ම හොඳයි කියලා කියන්න පුළුවනි. එතකොට ඒ වගේම මේ ස්ටුඩන්ට් ක්ලබ් ඇක්ටිවිටීස් එහෙම හුඟ දෙනෙක් ලංකාවේ අතට මේක දන්නේ නැහැ. දන්නේ නැති හේතුව ජපාන් භාෂා උගන්වන ඉස්කෝල නම් ගොඩක් තියෙනවා. නමුත් මේ වගේ ඉස්කෝල තියෙන එකම එකක් පමණයි උසස් අධ්‍යාපන ආයතනයක් හැටියට විස්තර නොදන්නවා වුණාට මේක ඇතුළේ තත්ත්වය එහෙමයි. එතකොට මේක විශේෂයෙන් ළමයි හුඟක්ම ඇක්ටිව්. එතකොට මේකේ රොබොටික්ස් කියන එක හුඟක්ම ප්‍රසිද්ධයි. ලංකාවේ හොඳ තෑගි හැම කම්පිටිෂන් වලින් දිනාගෙන තියෙනවා. එතකොට ඊට අමතරව මෑතකදීත් මේ කොළඹ අයිඩියාතොන් කියන එකෙත් පෝර්ට් සිටි එකේ ඒකෙත් පළවෙනි ස්ථානය දිනාගත්තේ LNBTI එකේ ශිෂ්‍යයෝ. දැන් මේ අවස්ථාවේදී මම නැවතරක් මතක් කරන්න කැමතියි LNBTI එකේ මොඩල් එක කියලා කියන්නේ උපාධියක් ලබා දීම පමණක් නෙමෙයි උපාධියත් රැකියාවත් ජපානයේ උපාධියත් ජපානයේ රැකියාවත් ලබා දීම කියන එක විශේෂ ලක්ෂණයක්. ඔන්නම් ලංකාවට ඇවිල්ලා රැකියාව කරන්න පුළුවනි. එතකොට ජපානයේ රැකියාවක් කරනවා නම් ටික කාලයක් ජපානයේ රැකියාවක් කරලා ජපානයේ හොඳ දේවල් ඉගෙනගෙන ඒක ලංකාවට ආපහු අරගෙන එන එක හොඳට කරන්න පුළුවන්. දැන් මේ අවස්ථාවේදී අපි පස්වෙනි බැච් එකේ ළමයි අරගනිමින් සිටිනවා. ඇඩ්වාන්ස් ලෙවල් වැඩ තුනක් පාස් ඕනම කෙනෙකුට මේකට ඇතුල් වෙන්න පුළුවනි. හොඳයි මේකට කැමති අය ඉන්නවා නම් අපේ ලින්ක්ස් තියෙනවා මෙතන chat box එකේ මම තව ටිකෙන් දාන්න ලින්ක්ස් එහෙම ඒවා අනුව අපි සමග සම්බන්ධ වෙන්න තව මේ මාසෙම ඇකඩමික් කීයකට සම්බන්ධ වෙලා ඔබගේ ජපාන් සිහිනය සාර්ථක කරගන්න පුළුවන් වේවි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපි බලාපොරොත්තු වෙනවා මොකක් හරි තියෙනවා නම් අපිට දන්නන්න. බොහොම ස්තුතියි. Your mic is mute. Your mic is mute. බෙහෙවින්ම ස්තුතියි මහාචාර්ය ආනන්ද කුමාර මහත්මයාණෙනි. ඉන් අනතුරුව අපි සූදානම් වෙනවා
විවිධ ආකාරයෙන් ජපානයට ශිෂ්‍යයන් ලෙස පැමිණිලා මේ වන විට තමන්ගේ ජීවිතය සාර්ථක කරගෙන සිටින අපේම සහෝදර සහෝදරියන් තිදෙනෙකුගේ එම සාර්ථක කතාවන් ඔබ වෙතට ගෙන එන්නට ප්‍රථමයෙන්ම අපි සූදානම් වෙනවා ජපන් භාෂා පාසලකට පැමිණිලා ඉන් අනතුරුව තමන්ගේ වැඩිදුර අධ්‍යාපන කටයුතු හමාර කරලා මේ වන විට ජපානයේ ප්‍රධාන පෙළේ සංචාරක ආයතනයක සේවය කරන රජිත සූරියසේකර මහත්මයාගේ ඒ සාර්ථකත්වයේ කතාව ඔබට ගෙන එන්නට ඉන් අනතුරුව අපි ඔබට ගෙනෙන්නට සූදානම් වෙන්නේ ජපානයේ විශ්වවිද්‍යාලයකට පැමිණිලා විශ්වවිද්‍යාල අධ්‍යාපනයෙන් අනතුරුව මේ වන විට ජපානයේ නිසාන් ආයතනයේ සේවය කරන අශ්වින් පුෂ්පරාජා මහත්මයා ඔබට ගෙන එන ඔහුගේ සාර්ථකත්වයේ පණිවිඩය. ඉන් අනතුරුව අවසාන වශයෙන් ජපානයට ශිෂ්‍යත්වයකින් පැමිණිලා තමන්ගේ වැඩිදුර අධ්‍යාපනය සඳහා වන ශිෂ්‍යත්වයකින් ජපානයට පැමිණිලා එම වැඩිදුර අධ්‍යාපන කටයුතු අවසන් කරලා මේ වන විට ජපානයේ ප්‍රමුඛ පෙළේ ආයතනයක් වන ෆුජිත්සු ආයතනයේ අධ්‍යක්ෂකවරයෙකු ලෙස කටයුතු කරන චින්තක ගුණතිලක මහත්මයාගේ සාර්ථකත්වයේ කතාව. අයිබෝන් හැමෝටම සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරනවා. මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕන මට මේ අවස්ථාව ලබා දුන්නට ජපානයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට. මුලින් මම ගැන කිව්වොත් මගේ නම රාජිත සූරියසේකර. මම මාදම්පේ ලංකාවේ මාදම්පේ කියන නගරේ ඉඳන් තමයි ජපානයට පය තබන්නේ. මම ජපානයට 2012 ඔක්තෝබර් ඉන්ටේක් එකට. මුලින්ම ඔයගොල්ලෝ දන්නවා වගේ සාමාන්‍ය විදියට ජපන් ලංකාවේ ජපන් භාෂාව මාස 3ක් ඉගෙනගෙන ඊට පස්සේ ඔයිතා කියන පළාතේ බෙප්පු කියන නගරයේ තිබෙන ජපන් භාෂා පාසලකට මම ඇතුළත් වෙනවා. ඇතුළත් වෙලා එතනින් මම අවුරුදු 1කමාරක් ජපන් භාෂාව ඉගෙනගෙන අද මේ සම්මන්ත්‍රණයේදී මුලින් ඒ කියන්නේ මුල් භාගයේදී කතා කරපු බෙප්පු මිසබෙගක්වෙන් තංකිදයිගකෝ කියන්නේ බෙප්පු මිසබෙගක්වෙන් අර්ථකාලීන විශ්වවිද්‍යාලයට මම ඇතුළත් වෙනවා. ඒකෙදී මම අවුරුදු 2ක් ජපන් භාෂාව ඊට අමතරව තව කම්පියුටර්ස් ගැන ඊට පස්සේ IT පැත්ත ඊට පස්සේ තව බිස්නස් මැනේජ්මන්ට් කියන දේවල් ඉගෙන ගන්නවා. ඉගෙනගෙන මට පුළුවන් වෙනවා 2016 දී මම දැන් මේ වැඩ කරන කම්පැනි එකට ඇතුළත් වෙන්න. මේ කම්පැනි ගැන කිව්වොත් අපි මේන්ලි කියන්නේ ටැක්සි කම්පැනි එකක්. ඊට අමතරව අපිට බස් තියෙනවා අපිට. ඊට පස්සේ ජපානයේ සාමාන්‍යයෙන් කියන්නේ ටුවර්ස් කන්ඩක්ට් කරන්න ඒකට වෙනම ලයිසන් එකක් තියෙනවා. ඒ ලයිසන් එකත් අපිට අපේ කම්පැනි එක ඇතුලේ තියෙනවා. මේ ඒකේ ටුවර් සෙක්ෂන් එකේ තමයි මම මුලින්ම වැඩ බාරගත්තේ. වැඩ බාර අරගෙන ඊට පස්සේ පිට රටින් එන අපේ කස්ටමර්ස්ලාට ජපානයේ තියෙන ටුවර්ස් ගැන දැනුවත් කිරීම ඊට පස්සේ අපේ බස් වලින් ඒගොල්ලෝ එක්කගෙන යෑම ඊට පස්සේ මේ හොටෙල්ස් බුක් කරලා දී වගේ දේවල් ඒ හැමදේම මම කම්පැනි එකට ආවදාන ඉඳන් කරා. ඊට පස්සේ මම 2019 දී මට ප්‍රොමෝෂන් එකක් හම්බ වෙනවා. මම මේ ටුවර් සෙක්ෂන් එකේ දැන් ප්‍රධානීය වශයෙන් තමයි වැඩ කරන්නේ. එතකොට දැන් අද ගොඩක් කට්ටිය මේ කතාව අහනවා. මුලින්ම ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ ඒ කියන්නේ ජපන් භාෂාවනේ. ජපානට යනවා නම් ජපන් භාෂාව ගොඩක් වැදගත්. ජපන් භාෂාව ඉගෙනගෙන ඊට පස්සේ තමන් මොන වගේ දෙයකටද කැමති? ඒ කියන්නේ තමන් මොන වගේ ෆීල්ඩ් එකකටද යන්න තමන්ට තියෙන හැකියාවල් මොනවාද කියන එක මුලින්ම අඳුනගෙන ඊට පස්සේ ඒකට සම්බන්ධ දේවල් ඉගෙන ගන්න. ඒක ඉගෙනගෙන දැන් මමත් කියන්නේ බිස්නස් පැත්තට කැමැත්තක් තිබ්බා. ඊට පස්සේ ටුවර්ස් පැත්තට කැමැත්තක් තිබ්බා. ගොඩක් ඒ කියන්නේ එහෙම යන්න මම ආසයි. ඉතින් ඒ වගේ දේවල් හින්දා මම ටුවර් පැත්ත තෝරගත්තා. තෝරගෙන ඒ වගේ කම්පැනි එකකට යන්න මම ජපානයට ඇවිල්ලා මුලින් ඉඳන් ඔයගොල්ලෝ දන්න විදිහට මේ අරුබයිතෝ ඒ කියන්නේ part time jobs ගොඩ කරලා තියෙනවා. මම කියන්නේ පිඟන් හොතන එකේ ඉඳලා ඊට පස්සේ හොටෙල් වල වේටර් කම දක්වා හැමදේම මම කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව ගොඩක් ඒ කියන්නේ කතා බහ කරා හැම වෙලෙම ජපාන් කට්ටියත් එක්ක. ඊට පස්සේ ඒ හැමදේම කරලා තමයි අද මම මේ ඉන්න කම්පැනි එකේ. දැන් මම සෙක්ෂන් එක මේ මගේ ට්‍රැවල් සෙක්ෂන් එකේ මම ප්‍රධානීය වශයෙන් ඉන්නේ. මගේ යටතේ දැන් ජපාන් අය දෙන්නෙක් වැඩ කරනවා. ඉතින් මේ හරි විදිහට ජපානයට එන්න හැමදේම
ජපන් භාෂාව ඉගෙනගෙන තමන්ගේ ටාගට් එකක් තියාගෙන ජපානයට එන්න කාටවත් වරදින්නේ නැහැ කියලා කියන්න තියෙන්නේ. ගොඩක් ස්තුතියි. Hello everyone, I hope all of you are doing very well during these tough COVID times. My name is Ashwin and I'm from Colombo. I went to high school in Colombo, and after graduating my high school, I started working in Colombo. In 2013, I came across Ritsumeikan Asia Pacific University and applied right away. After submitting my documents both to the university and also the Japanese embassy in Colombo, I was granted a Japanese visa to enter legally. In 2013, I joined Ritsumeikan Asia Pacific University as an undergraduate student and went through my 4-year university life until 2017. Right before my graduation, I was offered a job at a leading automobile manufacturer, and since 2017, right after graduation, I joined my company, and now I'm working still in the same company. It's been a fun journey throughout ever since I came to Japan, and all these wonderful memories still make me happy and also make me grow to a better individual. My piece of advice or a piece of concern for all of you is that I came to Japan submitting my documents to all the relevant parties legally, and also started working in Japan with a proper working visa legally. So I urge all of you, either you come to study in Japan or want to start a working career directly in Japan, go through all the processes properly and apply for a visa, required visa properly, and come to Japan legally. This will not just make a satisfaction in you, but also makes your life very easy and hassle-free, thereby for you to enjoy the life the most in Japan. I look forward seeing you in Japan and wish you all the best on all those processes to enter Japan legally. All the best. See you soon in Japan. අයිබෝන් මම චින්තක ගුණතිලක කොළඹ DSN එක විද්‍යාලයේ ඉගෙන ගත්තේ 1991 ජපාන්ට ආණ්ඩුවේ ශිෂ්‍යත්වය ලබාගෙන එන්න පුළුවන් වුණා. අහම්බෙන් ජපානයේ ස්කෝලර්ෂිප් එක ශිෂ්‍යත්වයට අවශ්‍ය විභාගයට මම පෙනී හිටියේ ඇත්තටම අහම්බෙන්. ඒ වුණාට හරි දවස් කිහිපයක් ඇතුළත ඒ විභාගයේ ප්‍රතිඵල නිකුත් වෙලා ඊට පස්සේ ඉන්ටර්වියුවකුත් තිබිලා ඇත්තටම සති 3ක් විතර ඇතුළත කෙටි කාලයක් ඇතුළත ජපාන්ට එන එක තීරණය වෙලා මම ඔක්තෝබර් 1 වෙනිදා ජපාන්ට ආවා. අවුරුදු 3කට ඉස්සෙල්ලා. ජපානයේ එක රටවල් කියන අවුරුදු රටවල් 20කින් විතර ළමයි 50ක් 45ක් විතර ඒ අවුරුද්දාව ලංකාවේ දෙන්නෙක් ආවා. අපි ඔක්කොමලා මාස 6ක් ජපනීස් කෝස් එකක් ටෝකියෝවලදී කරා. ඊට පස්සේ ආණ්ඩුවෙන් අපි ආවා එක එක තැන්වල තියෙන ටෙක්නිකල් කොලෙජස් වලට. මම හිරෝෂිමා වල අවුරුදු 3ක් ඉලෙක්ට්‍රිකල් ඉන්ජිනියරින් හැදෑරුවා. ඒ අතර වාරයේ අපිට තව විභාගයක් තිබුණා මේ මොම්බුෂෝ ඒ කාලේ මොම්බුෂෝ කියලා දැන් කියන්නේ මොම්බෝ කකකුෂෝ කියලා මම හිතන්නේ අපේ ස්කෝලර්ෂිප් එක එක්ස්ටෙන්ඩ් කරගන්න අවුරුදු 2කින් 45 දෙනාගෙන් 15 දෙනෙක්ට හම් වුණා එක්ස්ටෙන්ෂන් එක. මටත් ඒ වාසනාව ලැබුණා. ඊට පස්සේ මම IG ප්‍රිෆෙක්චර් එකේ තියෙන යුනිවර්සිටි එක බැචලර්ස් ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි වල ඊට පස්සේ මාස්ටර්ස් එකකුත් වෙන රෝටරි සමාගමෙන් ලැබෙන ස්කෝලර්ෂිප් එකකින් ඔප්ටිකල් ඩිවයිසස් කියන සබ්ජෙක්ට් එකෙන් මාස්ටර් එකකුත් කම්ප්ලීට් කරගන්න පුළුවන් වුණා. මෙහෙ ඉගෙන ගත්ත කාලය අවුරුදු 7මාරක්. ඊට පස්සේ අවුරුදු 22ක් ෆුජිත්සු කියලා කම්පැනි එක
වැඩ කරනවා. පළවෙනි අවුරුදු 12 එන්ජිනියර් කෙනෙක් හැටියට වැඩ කරා. ටෙලිකොමියුනිකේෂන් එන්ජිනියර් කෙනෙක් හැටියට. ඊට පස්සේ අවුරුදු 10 සේල්ස් ඇන්ඩ් මාකටිං පැත්තේ වැඩ කරා. මට මේ අවුරුදු 22 ඇතුළත ගොඩාක් දේවල් ලැබුණා. ආඩම්බර වෙන්න පුළුවන් දේවල් ගොඩාක් කරා. මම හිතනවා රටවල් 30ක විතර ලොකු ප්‍රොජෙක්ට්ස් 50කට විතර සහභාගී වෙන්න පුළුවන් වුණා. සමහර ඒවා ජාත්‍යන්තර ලොකු ප්‍රොජෙක්ට්ස්. රටවල් 20ක් විතර සම්බන්ධ බොහොම ලොකු ප්‍රොජෙක්ට්ස්. ඊට අමතරව ඒ රටවල් වලට ඉතා වැදගත් ප්‍රොජෙක්ට්ස් වලටත් සහභාගී වෙන්න ලැබුණා. ලංකාවේ තියෙන ප්‍රොජෙක්ට්ස් කිහිපයකටත් සහභාගී වෙන්න ලැබුණා. මම තමයි මාත් එක්ක එකට ෆුජිත්සු වලට ඇතුල් වෙච්ච අය. ෆුජිත්සු වලට ඇතුල් වෙච්ච අයගෙන් මුලින්ම මැනේජර් පෝස්ට් එකකට පත් වුණේ. ඒක හරි ආඩම්බරෙන් මම කියන්න කැමතියි. ඊට පස්සේ මම දැන් බිස්නස් ඉනෝවේෂන් කියලා ගෲප් එකක ග්ලෝබල් මාකට් එකේ ඩිරෙක්ටර් කෙනෙක් හැටියට වැඩ කරනවා. ඒ වගේම මට ලංකාවෙන් ඈත් වීමෙන් නැති වෙච්ච දේවල්, ගිලිහිච්ච දේවල්, ලබා ගන්න බැරි වෙච්ච දේවලුත් කීපයක් තියෙනවා. හැබැයි මම හිතන්නේ ඒවා තුලනය කරලා බලුවා ලැබිච්ච දේවල් නොලැබිච්ච දේවල් වලට ටිකක් වැඩියෙන් තියෙනවා. ඔයාලටත් ජපානට එන්න අවස්ථාවක් ලැබෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. එතකොට තමන් වෙනුවෙන් විතරක් නෙවෙයි ඒ රටවල් දෙකේ සහ ඒ රටවල් දෙක අතර සම්බන්ධතාවයෙන් වෙනොත් දායකත්ව දෙන්න පුළුවන්. ඒක මම හිතන්නේ ගොඩක් ලොකු දෙයක් අපිට තමන්ගේ රටවල් තමන් හිටපු රටවල් වෙනුවෙන් කරන්න පුළුවන්. මම හිතන්නේ ඔබට අවබෝධයක් ලැබෙන්නට ඇති විවිධ ආකාරයෙන් ශිෂ්‍යයෙකු විදිහට ජපානයට පැමිණියයින් අනතුරුව කොයි ආකාරයටද ජපානය තුළ ඔබගේ අනාගතය තීරණය වන්නට හැකියාව තිබෙන්නේ කියලා. ඉතින් ඒත් සමගින් අපි මින් අනතුරුව ඔබව රැගෙන යාමට සූදානම් වෙන්නේ ඔබ විසින් අපට යොමු කරන ලද ප්‍රශ්න සහ ගැටලු සාකච්ඡා කිරීමේ අදියර වෙතට. ඉතින් මෙම ප්‍රශ්න සහ ගැටලු සාකච්ඡා කිරීම සඳහා අද අපත් සමගින් සජීවීව සම්බන්ධ වුණු විද්වත් සභාව සූදානමින් සිටිනවා. ඒ වගේමයි ඉන් අනතුරුව තානාපති කාර්යාලයේ විදිහට තානාපති කාර්යාලයෙන් ඔබට ලබා දෙන පණිවිඩය පිළිබඳව සාකච්ඡා කරන්නට ජපානයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය වෙනුවෙන් කොන්සිල අමාත්‍යතුමන් රොෂාන් ගමගේ මහතා අපත් සමගින් සජීවීව සම්බන්ධ වෙනවා. සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ඔබතුමන්ට. හොඳයි. අපි ප්‍රථමයෙන්ම ප්‍රශ්න සහ ගැටලු වෙතට අපගේ අවධානය ගෙන යාමට සූදානම්. අපට බෙහෙවින්ම ප්‍රශ්න සහ ගැටලු ලැබී තිබුණා. නමුත් ඒවායින් ඉතාමත් හොඳ කාලෝචිත ප්‍රශ්න සහ ගැටලු පමණක් තෝරාගෙන ඒවා සාකච්ඡාවට බඳුන් කරන්නටයි මේ සූදානම් වෙන්නේ. ප්‍රථමයෙන්ම අපට ලැබුණු ප්‍රශ්න ගොන්නෙන් ප්‍රධානතම ප්‍රශ්නය වුණේ ශිෂ්‍යයෙක් විදිහට එහෙමත් නැත්නම් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ජපානයට පැමිණීමේදී වයසේ ප්‍රශ්නයක් තිබෙනවාද යන්න. ඉතින් මේ සම්බන්ධව අද අපත් සමගින් සම්බන්ධ වුණු ජපන් භාෂා පාසල් වලින් අපි දැනගන්නට සූදානමින් සැදී පැහැදිමින් සිටිනවා. අපත් සමගින් සජීවීව සම්බන්ධ වනවා නම් මිසොබේ ජපන් පාසල වෙනුවෙන් අන්දෝ මහත්මිය. අන්දෝ සෙන්සේ. はい。質問一つよろしいでしょうか。はい、大丈夫です。結構質問がいただいてたんですけれど、そのうち一つ大事な質問としてですね、学生として、日本に留学する場合、年って関係がありますでしょうか。年齢は特に制限はしていませんが、やはりその就職、私たちの学校を卒業した後就職をするときには、やはり年齢は日本の会社見ますので、なるべく、20代前半の人たちを、採用というか、に来てもらいたいなと思ってます。ありがとうございます。අන්දෝ මහත්මිය පවසන ආකාරයට ජපන් භාෂා පාසලකට ඇතුළත් වීමේදී වයස පිළිබඳව කිසිදු ප්‍රශ්නයක් නැහැ. නමුත් පාසල
පාසලේ අධ්‍යාපනය අවසන් වීමෙන් අනතුරුව ඔබ ජපානය තුල රැකියාවක් සඳහා අයදුම් කිරීමට බලාපොරොත්තු වනවා නම් අන්න ඒ අවස්ථාවේදී ඔබ අයදුම් කරන ආයතන මගින් ඔබගේ රැකියාව පිළිබඳව අවධානය යොමු කරන අවස්ථා පවතිනවා. අන්න ඒ හේතුව නිසාවෙන් ජපන් භාෂා පාසලකට ඇතුළත් වීමේදී විශේෂයෙන්ම මිසොබේ පාසල ඔබට ආරාධනා කරනවා ඔබ වයස අවුරුදු 20 ගණන් වල පසුවන ශිෂ්‍යෙක් ශිෂ්‍යාවක් නම් ඔබට ආරාධනා කරනවා ජපන් භාෂා පාසලකට ඇතුළත් වන්නට. අපි මෙම ප්‍රශ්නය නුමසු ජපන් භාෂා පාසලෙනුත් අසා දැන ගැනීමට සූදානම්. ඕයිෂි සෙන්සේ. はい。すいません。同じ質問なんですけれど、日本語学校はどうでしょうか？そうですね。年齢の制限はないんですが、やはり、例えば高校とか、現地で、最終学歴から、5年以上経ってしまうと、出入管理局が結構厳しくて、その後のですね、その方が、例えば就職しているとか、あるいはそういった証明書が必要になってくるんですね。ですから、そういう時に審査が結構厳しいかなっていうようなところはありますが、きちっとして、例えばいろんな、スリランカの学生って意外と、教養的なもの、英語を勉強したりとか、IT ビジネスとしてものを勉強したりする人がいるんですけども、専門学校として認められるかどうかはちょっと私たちもなかなか難しくて、ですから、とにかく、きちっと、年齢的なことはあまり関係ないんですけども、その期間がどのようにやってるかが一番大切かなと思っています。わかりました。ありがとうございます。星先生පවසන ආකාරයට එම ජපන් භාෂා පාසල සඳහා වයස් සීමාව පිළිබඳ කිසිදු ගැටලුවක් නැහැ. නමුත් ඔබ ජපන් භාෂා පාසලකට ඇතුළත් කිරීමේදී ඔබ අනිවාර්යෙන්ම ජපානයේ ආගමන විගමන දෙපාර්තමේන්තුවෙන් වීසා ලබා ගත යුතුයි. අන්න ඒ අවස්ථාවේදී ඔබගේ වීසා අයදුම් පත්‍රයේදී ඔබ වැඩි වයසක තිබෙන පුද්ගලයෙකු නම් ඔබට වීසා ලබා ගැනීමේදී යම්කිසි අපහසුතාවයකට පත්වීමට සිදුවනවා යයි ඕයිෂි ගුරුතුමා පවසනවා. මන්දයත් කලින් පැවසූ ආකාරයට ඔබ ජපානය තුල රැකියාවක් සිදු කරනවා නම් අන්න ඒ අවස්ථාවේදී ඒ ආයතනය ඔබගේ වයස් සීමාව දෙස බලන නිසා මම හිතන්නේ එම ප්‍රශ්නයට පිළිතුර ඉතාමත් පැහැදිලි. ඉන් අනතුරුව තවත් අප වෙත යොමු වුණු ප්‍රශ්නයක් දෙසට අපි ඔබගේ අවධානය ගෙනියන්නට සූදානම් වෙනවා. මම හිතන්නේ රිච්මේකාන් ආසියා පැසිෆික් විශ්වවිද්‍යාලය වෙනුවෙන් අද දවසේදී අපත් සමගින් සම්බන්ධ වුණු යුයිචි කොන්දෝ ගුරු මහත්මයාටයි මේ ප්‍රශ්නය යොමු වෙන්නේ. Professor Kondo, yes, we have actually two questions for you. The first one is, I want to know when the apply for the master programs. When we are applying for the master programs, do we need to have IELTS or TOEFL marks? And do we need JLPT to apply for PhD scholarships? Okay, thank you very much for your question. Yes, we do require a language score for masters and PhD, but because of our graduate schools all teach in English, you do not need any JLPT, only IELTS, TOEFL scores. And then the IELTS score should be above 6.0 to 6.5 because you'll be writing thesis in English. So we do expect to see higher scores than undergraduates breakup. Thank you so much, Professor. Yes, we would like to ask your mic is mute. Professor Karunaratne, we would like to ask the same questions from the University of Tokyo. How about the situation of the... Yes, sir. Yes, thank you. Actually, there was some internet failure. Now it's okay. අපි හිතනවා දැන් මෙහෙමයි අපිට ටෝකියෝ විශ්වවිද්‍යාලයට ඇතුළු වෙනවා නම් අනිවාර්යයෙන්ම IELTS 7ක් වගේ අගයක් අවශ්‍ය වෙනවා. ජපානයේ විශ්වවිද්‍යාල රෑන්කින් එක ඉහළට යනකොට ඔබට අවශ්‍ය වෙන IELTS රෑන්කින් එකත් ඉහළට යනවා. ඒ වගේම IELTS 6කින් ඇතුළත් වෙන්න පුළුවන්
විශ්වවිද්‍යාලත් තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ජපන් භාෂාව අනුව නම් JLPT level 2 or level 1 is essential. If you are trying to enter into PhD program in University of Tokyo, I think at least you need to have IELTS level 7. Level 7, masters also level 7, but you can enter into other universities with 6.0 or 6.5. Thank you so much Professor බෙහෙවින්ම ස්තුතියි. මම හිතන්නේ තවත් එක් ප්‍රශ්නයක් අපි ඔබතුමන්ට යොමු කරනවා. මම හිතන්නේ මෑතකදී බෙහෙවින්ම කතා බහට ලක් වූ මාතෘකාවක් මෑතකදී අයදුම්පත් කැඳවා තිබූ ජපන් ශිෂ්‍යත්ව වැඩසටහන පිළිබඳව පොඩ්ඩක් අපිට පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් නම් මම හිතන්නේ මොම්බුගක්ෂෝ ශිෂ්‍යත්ව වැඩසටහන පිළිබඳව විය යුතුයි. ඒ සම්බන්ධව කෙටි පැහැදිලි කිරීමක් ඊටම කෙටියෙන් ඔබට කරන්නට පුළුවන් නම් එය ඊටා වැදගත් වේවි. බොහොම ස්තුතියි. මොම්බු කගකුෂෝ කියන්නේ ජපානයේ අධ්‍යාපන අමාත්‍යාංශයේ විසින් ශ්‍රී ලංකාවේ රජයට සෑම වර්ෂයකදීම ලබා දෙන ශිෂ්‍යත්ව පොකුරක් තමයි මෙතන තියෙන්නේ. ඇත්තටම මේ පොකුර තුල සාමාන්‍යයෙන් විශ්වවිද්‍යාලවල පශ්චාත් උපාධි හැදෑරීම සඳහා ශිෂ්‍යත්ව 7ක් පමණ සහ අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී වලට ඇත්තටම ලිමිට් එකක් නැහැ. 10ක් උනත් යන්න පුළුවන්. සහ මේ අපේ අනෙකුත් ටෙක්නිකල් කොලෙජස් වලට 7ක් විතර දෙන පොකුරක් මෙතන තියෙනවා. සෑම වර්ෂයේම මැයි මාසය තුලදී ලබන අවුරුද්ද සඳහා ඇප්ලිකේෂන් කැඳවනවා. මේ ශිෂ්‍යත්ව මුලින්ම ජපානයේ තියෙන ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට ශ්‍රී ලංකාවේ තියෙන ජපන් තානාපති කාර්යාලයට දැනුම් දීලා ජපන් තානාපති කාර්යාලයේ ශ්‍රී ලංකාවේ තියෙන උසස් අධ්‍යාපන අමාත්‍යාංශයට එහෙම නම් දැන් අධ්‍යාපන අමාත්‍යාංශයට බාර දීලා අධ්‍යාපන අමාත්‍යාංශයෙන් තමයි මේ සඳහා අයදුම්පත් පළමුව කැඳවනු ලබන්නේ. එතකොට උදාහරණයක් හැටියට මම 1993 ප්‍රථමයෙන්ම ජපානයට ගියේ ඔය ශිෂ්‍යත්වය යටතේ. මම වගේ ලංකාවේ මම අර කලින් පෙන්වුවා වගේ විශ්වවිද්‍යාලවල ඒ වගේම අපේ මේ ඉතාමත්ම දක්ෂ සහ ජපානයේ පුරාදන්න අපේ ආනන්ද මහාචාර්යතුමාත් දීලා තියෙන ওই ශිෂ්‍යත්වය යටතේ. ඉතින් ඒ නිසා ගොඩාක් ශ්‍රී ලංකන් ස්කෝලර්ස්ලා ජපානයේ මේ ඉන්න අපි ওই ශිෂ්‍යත්වයෙන් තමයි ජපානයට ගියේ. මේක තමයි ලෝකයේ තියෙන හොඳම ශිෂ්‍යත්ව ප්‍රෝග්‍රෑම් එක හැටියට මම දකින්නේ. මොකද ඒකට හේතුව මේ ශිෂ්‍යත්වය ඔබ පශ්චාත් උපාධියකට ගියොත් මාස්ටර්ස් වලට ජපන් භාෂාවට අවුරුදු 2ක් මාස්ටර්ස් වලට අවුරුදු 2ක් සහ PhD එකට අවුරුදු 3ක් වශයෙන් අවුරුදු 7ක්ම මේ ශිෂ්‍යත්වය ඔබේ කුසලතාවයේ දක්ෂතාවයේ තියෙනවා ලැබෙන අවස්ථා තියෙනවා. ඒ වගේම අවම වශයෙන් ඔබට මේ යන කාලයට ඒක ගැරන්ටි කරලා ස්ථිර කරලම රජයෙන් ලැබෙන ශිෂ්‍යත්වයක්. අවාසනාවකට ලංකාවේ තියෙනවා විශාල ගැටලුවක්. මේ දවස්වල ඇත්තටම ලංකාවේ තියෙන ජපන් තානාපති කාර්යාලයත් අපිත් මේ සඳහා වැඩ කරනවා. ඒ ගැටලුව තමයි ලංකාවේ උසස් පෙළ සමත් වෙච්ච දක්ෂතා කුසලතා තියෙන ඉහළම ප්‍රතිඵල තියෙන අය සමහර අය මේකට ඇප්ලයි කරන්නේ නැහැ ජපානයේ විශ්වවිද්‍යාලවලට යන්න. ඒකට හේතුව මම හිතන්නේ ඒගොල්ලෝ මේ ජපන් භාෂාවෙන් කරන්න ඕනි කියලා අවබෝධයක් ඒගොල්ලන්ගේ තුල තියෙනවා. ඒ නිසා ඒගොල්ලන්ගේ අර එන්ට්‍රන්ස් එක්සෑම් එකක් මේකට තියෙනවා. මේකට ඇතුළත් වීමේ විභාගයක් තියෙනවා. ඒ ඇතුළත් වීමේ විභාගය ලෝකයේටම එක විභාගයක් තමයි ජපානයෙන් පවත්වන්නේ. එතකොට පහුගිය කාලවලදීම උනේ අපේ දැන් ගිය අවුරුදු 2 වගේ ගත්තොත් අපේ අන්ඩර් ග්‍රැජුවේට් වලට කවුරුවත්ම ගියේ නැහැ. ඒකට හේතුව තමයි අපේ ළමයින්ට ඒ තියෙන ගණිතය ප්‍රශ්න පත්‍රයේ 60% ලකුණු ගන්න අපහසු වීම. සමහරු අපිට තියෙන ගැටලුව තමයි දැන් භෞතික විද්‍යාවට ෆිසික්ස් වලට 80ක් ගන්න ළමයි ගණිතයට ගන්නේ 48යි. අන්න ඒ ගැටලුව තියෙනවා. ඉතින් ඒ නිසා ඔබ ඒ ශිෂ්‍යත්වයෙන් අන්ඩර් ග්‍රැජුවේට් එකකට යනවා නම් මම හිතනවා ඔබට විශාල අවස්ථා තියෙනවා ජපානයේ තියෙන ඉංජිනේරින් ෆැකල්ටිස් වලට IT ෆැකල්ටිස් වලට යන්න. ඒ වගේම මේකේ ලිමිට් එකක් ගොඩක් නැහැ. ඔබ ලංකාවේ දක්ෂයෙක් හැටියට හොඳම GPA තියෙන අය අපි හිතනවා ඇප්ලයි කරයි මේකට කියලා. ඒ වගේම ඔබ එසේ ඇප්ලයි කරනවා නම් ජපානයේ තියෙන උසස් පෙළ ගණිතය විෂය ධාරාව පිළිබඳ අවබෝධයක් ලබා ගත යුතුයි. මොකද ලංකාවේ අපි ගණිතය උසස් පෙළට හැදෑරුවට
ඇතැම් වෙලාවට ඒක වෙනස් සහ ඒකේ අවශ්‍ය සිද්ධාන්ත වෙනස්. ඒ නිසා මේ ගැටලුව නිසා පහුගිය අවුරුදු දෙක තුල ඇත්තටම මේ අන්ඩර් ග්‍රැජුවේට් වලට ළමයි ලංකාවෙන් ගියේ නෑ මේ ශිෂ්‍යත්වය යටතේ. ඉතින් අපි ඒ ගැන දැන් මේ දවස්වල කටයුතු කරගෙන යනවා. ඒ අයට සම්මන්ත්‍රණ තියලා හරි ඉදිරියේදී යම් ක්‍රමයකින්. මොකද මේක හොඳම අවස්ථාවක්. අවම වශයෙන් අවුරුද්දකට 10 දිනකට ඒකේ සීමාවක් නැහැ. ඒක ලෝක මට්ටමින් තියෙන විභාගයක් අන්ඩර් ග්‍රැජුවේට් එක. ඒක පාස් වුණොත් ජපානයට යන්න පුළුවන්. නමුත් අපි පශ්චාත් උපාධි සඳහා ලංකාවේ මේක ගැටලුවක් නෑ. හැම අවුරුද්දෙම 6 දිනක් 7 දිනක් විතර ලංකාවෙන් යනවා. ඒ අය ඇත්තටම ලංකාවේ විශ්වවිද්‍යාලවල ප්‍රථම පන්තියේ සාමාර්ථලාභීන් සහ ඒ භාෂා මේ ඒ අනුකූල සුදුසුකම් ලැබපු අය. ඉතින් ඒ නිසා මේ ශිෂ්‍යත්වය තමයි මම දකින මගේ පැත්තෙන් බැලුවොත් ලෝකයේ තියෙන හොඳම විශ්වවිද්‍යාලයකට යන්න තියෙන හොඳම ශිෂ්‍යත්වය. මොකද මේ ශිෂ්‍යත්වය නිසා මම ජපානයේ අවුරුදු දැනට 13ක් මේ වෙනකොට අවුරුදු 7ක් ශිෂ්‍යයෙක් හැටියටත් අවුරුදු 5ක් ආරාධිත මහාචාර්යවරයෙක් හැටියට විශ්වවිද්‍යාල 3කත් දැනට සේවය කළා. මම අවසානයේ ටෝකියෝ විශ්වවිද්‍යාලයේ ආරාධිත මහාචාර්යවරයෙක් හැටියට සේවය කළා. සහ දැන් මම කොළඹ විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරයෙක් හැටියට සේවය කරනවා. ඉතින් මේ වගේ තව ඕන තරම් විශ්වවිද්‍යාල මහාචාර්යවරු ඉන්නවා. ඒ වගේම අපේ මහාචාර්ය ආනන්ද වගේ අය ජපානයේ විශ්වවිද්‍යාලවල නතර වෙලා ජපානයේ විශ්වවිද්‍යාලවලට ශ්‍රී ලාංකිකයන්ට ඉන්න උදව් කරලා සහ ඒ වගේ ගොඩාක් සේවවල් කරන අය ඉන්නවා මේ ශිෂ්‍යත්වය තුලින් ගිහිල්ලා. ඉතින් ඒ නිසා මම හිතනවා වැඩි දෙනෙක් මේ ශිෂ්‍යත්වය පිළිබඳ අවබෝධයක් මේකින් ලබා ගනි. ඒ වගේම ඒකට අයදුම් කරයි දක්ෂ ශිෂ්‍යයෝ කියන එක අපි විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. ස්තුතියි HD කරුණාරත්න මහාචාර්යතුමනි. තවත් එක් ප්‍රශ්නයක් පමණක් අපි යොමු කිරීමට සූදානම්. ඉන් අනතුරුව තානාපති කාර්යාලය විසින් ඔබට ගෙන එන අවසන් පණිවිඩය වෙත අපි ඔබව යොමු කිරීමට සූදානම්. ඊටමත් කෙටි පිළිතුරක් අපි බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ මෙයත් ශ්‍රී ලාංකික ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට තියෙන දෙවන ප්‍රශ්නයක්. ආනන්ද කුමාර මහාචාර්යතුමා අපත් සමගින් සජීවීව සම්බන්ධ වෙනවා නම් අපි ඔබතුමාගෙන් ඊටාත්ම කෙටි පිළිතුරක් බලාපොරොත්තු වෙනවා කාල වේලාවේ සීමිතභාවයේ හේතුවෙන්. උසස් පෙළ විභාගයේ විෂයන් 3ම අසමත් අයට ශිෂ්‍යයෙක් විදිහට ජපානයට අයදුම් කිරීමේ අවස්ථාව තිබෙනවාද කියන මේ ප්‍රශ්නය. ඇත්තටම ජපානයේ දැන් අපේ LNBTI එක හරහා එනවා නම් අනිවාර්යයෙන්ම වැඩ තුනක් පාස් වෙන්න ඕන. ඒ කියන්නේ අපි විශ්වවිද්‍යාලයකට යොමු කරන නිසා එතකොට LNBTI එක හරහා නම් විභාගය පාස් වෙලා නැත්නම් අවාසනාවන්ත විදිහට අපිට ඒකට උදව්වක් කරන්න බෑ. බෙහෙවින්ම ස්තුතියි මහාචාර්යතුමනි. මම හිතන්නේ ඔබ උසස් පෙළ විභාගයේ විෂයන් සමත් වී තිබීම අවශ්‍ය වනවා ජපාන් ශිෂ්‍යෙක් විදිහට ජපානයට අයදුම් කරනවා නම්. මම හිතන්නේ අපට ලැබුණු ප්‍රශ්න සහ ගැටලු සාකච්ඡාව ඒ ආකාරයට අවසන් කරමින් වැඩසටහනේ අවසානය කරා ඔබව රැගෙන යාමටයි මේ සූදානම් වන්නේ. රොෂාන් ගමගේ මහත්මයාණනි, නීත්‍යානුකූලව ජපානයට ශිෂ්‍යෙක් විදිහට ආවොතින් මං හිතන්නේ ජපානය තුල අවස්ථා අපිට බොහෝමයක් දැක බලා ගන්නට පුළුවන්. Tamanගේ ජීවිතය සාර්ථක කරගන්නට. ඒ වගේමයි මේකේ අනිත් පැත්ත. නීත්‍යානුකූල නොවන විදිහට ජපානයට ආවොතින් ඒවායේ අනිටු ප්‍රතිඵල භුක්ති විඳින්නට අත්විඳින්නටත් මොවුන්ට සිදු වෙනවා. අවසන් වශයෙන් අපි ගැන කතා කරමු. බොහොම ස්තුතියි නවීන්. ඇත්තටම අද දවසේ අපේ වැඩසටහනේ මූලිකම අරමුණ වෙන්නේත් ජපානයට නීත්‍යානුකූල විදිහට පැමිණීම සහ ඒ තුළ ශිෂ්‍යෙක් විදියට ශිෂ්‍යයන් විදියට නීත්‍යානුකූලව සිටීම තුළින් ඔබ සාර්ථකත්වයට ගෙන යාම කියන කාරණය. විශේෂයෙන්ම අපි පසුගිය කාලේ පුරාම දුටුවා අධ්‍යාපනය කියන කාරණය මූලික කරගෙන කෙසේ හෝ ජපානයට පැමිණෙන්න උත්සාහ කරන පිරිසක්. නමුත් අපි ඉන් පසුව දකිනවා ඒ අය විවිධ කරදර වලට ප්‍රශ්න වලට මුහුණ දීලා සමහර වෙලාවට අපිට හමු වෙනවා පොලිස් ස්ථානවලදී, සමහර වෙලාවට අපිට හමු වෙනවා ආගමන විගමන දෙපාර්තමේන්තුවේ රැඳවුම් මධ්‍යස්ථානවලදී. ඉතින් ප්‍රධානම දේ අධ්‍යාපනයට මුවාවි වෙනත් අභිමතාර්ථ ඇතුව ජපානයට පැමිණීම. ඉතින් ඒ නිසා අපේ කාරුණික ඉල්ලීම මේ වැඩසටහන තුලින් ඔබ යම් අදහසක් ලබා ගන්න ඇති ජපානයේ අධ්‍යාපන අවස්ථා ගැන, භාෂා පුහුණු පාසල්, වෘත්තීය පුහුණු පාසල්, විශ්වවිද්‍යාල, පශ්චාත් උපාධි ආයතන. ඉතින් මේවට ඔබ එනවා නම් පැහැදිලිවම අධ්‍යාපනයේ හැදෑරීමේ උවමනාවෙන්ම ඒ සඳහා කරන කැපවීමෙන් පැමිණිය යුතුයි. එසේ නොමැතිව අධ්‍යාපනයට මුවා වී ජපානයට වෙන වෙනත් අරමුණු වලින් පැමිණියොත් ඔබට ඇතිවන අනිටු ප්‍රතිඵල වලින් කොතරම් පසුව
යම් යම් කනගාටුදායක තත්ත්වයන් මුහුණ දීලා පසුව ඔබ කොතරම් සෝචනීය කතා කිව්වත් අනුකම්පාව උපදින කතා කිව්වත් පිළිතුරු ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අපි වැනි බොහෝ කතා මෑත කාලෙත් අතීතයේත් දැකලා තියෙනවා. ඒ නිසා අධ්‍යාපනය සඳහාම මේ අවස්ථාව පාවිච්චි කරපු අය විශාල පිරිසක් ඉන්නවා. අද මේ වැඩ කටයුත්ත වෙනුවෙන් ස්වේච්ඡාවෙන් මැදිහත් වෙන 4 දෙනෙක් මා සමග සිටිනවා. නවීන් චන්ද්‍රසේකර, භාග්‍ය ගුණවර්ධන, අභිෂේක් බලගල්ල සහ බිරේන්ද්‍ර ජයතිලක මේ 4 දෙනාම ජපානයට ආවේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් විදියට පළවෙනි උපාධිය හදාරන්න. ඉන්පසු ඔන්න ඒකෙන් පසුව සාර්ථකලා තිරෙවෙනි කතා තව කීපයක් අපි මෙතන ඇසුවා. තව දහස් ගණක් ජපානයේ තුල පවතිනවා ප්‍රායෝගිකව. ඉතින් සාර්ථක වුණා. අසාර්ථක කතාත් ඒ සමගම පවතිනවා ජපානය ඇතුලේ. ඉතින් මම ඔබෙන් ඉල්ලන්නේ 8000ක් මේ වෙනකොට ජපානය ඇතුලේ ඉන්න ශ්‍රී ලාංකික ශිෂ්‍යාවන් භාෂා පූර්ණ පාසල් වල වැඩි ප්‍රමාණයක්. ඉතින් මේ පිරිස අතරේ අධ්‍යාපනය කියන කාරණයට පැමිණි විශාල පිරිසක් ඉන්නවා. නමුත් අධ්‍යාපනය කියන කාරණේ පෙන්වා පැමිණි වෙනත් පරමාර්ථ වල පැමිණියත් ඉන්නවා. ඔවුන් අසාර්ථක කතාවලට යනවා. අධ්‍යාපනයේ පැමිණි බොහෝ දෙනෙක් සාර්ථක කතාවලට සාර්ථක ගමන් මාර්ගවලට ප්‍රවේශ වෙලා තියෙනවා. ඒ සඳහා ඔබට අවස්ථාව තියෙනවා. ඔබ වියදම් කරන මුදල ඔබ කැප කරන කාලය ඵලදායී විදිහට වැය කරන්න හරි නිවැරදි අධ්‍යාපන මාවත් වලට යොමු වෙන්න කියලා තමයි තානාපති කාර්යාලය අපේ ඔබට කරන ඉල්ලීම. ස්තුති අමාත්‍ය රොෂාන් ගමගේ මහත්මයාණෙනි. ඉතින් ඒ පණිවිඩයත් සමගින් අද දවසේදී අපි ඔබගෙන් සමුගන්නා මොහොතේ අපි ඔබට නැවතත් මතක් කරනවා මෙම වැඩසටහන් මාලාවේ අවසන් වැඩසටහන ජපානයට විශේෂ නිපුණතා සහිත සේවාලාභියෙකු ලෙස පැමිණෙන්නේ කෙසේද කියන මේ මාතෘකාව අපි කතා කරනවා ලබන මාස 10 වන දින 10 වන සෙනසුරාදා ජපාන් වේලාවෙන් සවස 5 සිට ශ්‍රී ලංකා වේලාවෙන් සවස 1:30 සිට. ඉතින් ඒ වැඩසටහන සමගිනුත් අපත් සමගින් සජීවීව සම්බන්ධ වන්නට ඔබට ආරාධනා කරනවා. ඒ වගේමයි අද දිනේදී මෙම වැඩසටහන ඔබට අතපසු වූවා නම් මෙම වැඩසටහනේ විකාශය ඔබට නැවතත් නරඹන්නට හැකි ජපානයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ නිල Facebook පිටුව හරහා ඒ වගේම Parasites YouTube නාලිකාව හරහා. ඉතින් මේ පණිවිඩයත් ඔබට මතක් කරමින් අද දවසේදී මේ කාර්යයෙන් අපි ඔබගෙන් සමුගෙන යනවා. ඔබ සැමට සුබ දවසක්.